സജീവിത സുന്ദര രാത്രിയാക്ക് ഒബസീലതനാട്ടം സിത്തും പത്തും ബഹുമയാ ഖതവതയാത്തി സമഹരേവാ ഹരിമ ഉനുസും ബവദാന്നോ മേ രാത്രിയെ ഒബവ സീതല കരളതിയാന്നായി അപിടോനെ സീതല കേല കിയാന്നെ ആദരയട മമ ഹിതാന്നെ ഹിമവലട നെവേ ഹിമവലട ലങ്ക സുന്ദര ഹംഗീമകട മെച്ചര ദേവൽ ഐ മമ കിയാന്നോനെ മേ രാത്രിയെ എതുമൻ മാ സമീപേയിദ്ദി ബഹോ ദേവൽ അപിട കഥാ കരന്ന തിയനോ ജീവിതെ ബെദാ ഗന്ന തിയനോ ബലമു അഹമു വിന്ദിമു ജീവിതയ കെട്ടിയൻ ക്യൂവത് എതുമ ധമ്മിക ഭണ്ഡാര മഹത ഹമോമ ദന്ന രട്ടമ ആദരയ കരന് ഏ സുന്ദര ആധ്യാത്മിക സുവന്ത തമൈ അത് സജീവിത ഹരഹ ഒബട വെദന്നട അപ്പി സുദാനമി നിന്നെ ആയിബോ അന്നബതുമാട്ട ആയിബോ അന്തരംഗ പെരും പുരമിൻ പെരും പുരമിൻ ബഹോ കൽബലായിന്ദല ഒബതുമാൻഗെ സുന്ദരു ഹമുവീമേ സഠാൻ തവന കാലയട മമ സ്തുതിവാന്ത വെമിൻ കഥാവ ആരംഭ കരണ ഹുലവാലി ചിത്രപട്ടേ ധാര നമതി പ്രേമവന്ത സെമിയ വിരിന്ദ സുഭാവ ബിബില അത്തന്റെ പരിത്യാഗ കല സിദ്ധിയ ഏ ദർശനെ അപേ ഹിതേമാവന്നു വലപ്പ് ചിത്രപട്ടിയ അപ്പൊ സ്കൂളിൽ നിയമസികാകാരൻ കുറുമാനന്ദി അപ്പൊ ഏറെ പാല് പൊടി ഉണ്ണി കിണത്തുവയുണ്ട് കോമാരി സനസ്വാധാരി ഇരുതാറ് ചിത്രപട്ടിയ ബലണ്ടിക്കാണോ കുളവാലിക്കാൻ സടുവിളി ലങ്കാവെത്തുള്ളി പഹത് യൈ സമ്മത കറുകാത് കുളയ ഹേമ ഗമക് തിബിനോ ഏ ഗമേ നായക തമൈ ധാര ധാരട്ട ഇന്നോ അലസ്സന ബിരിന്ദ ബിരിന്ദ തമൈ സുബ ഇന്ദാര വചനേന്നു കീവട ബിരിന്ദർ കൂടെ ആദരി ഇതിന് ഒയെ വിലിന്ദു എന്നോ ഒയെ കുണു കൊള്ളിട കണ്ട് ഒയെ സത്തുങ്കി ഹങ് ദത്ത് അങ്കോണ അങ് ദിവ്യങ്കി ദത്ത് ഹങ് ഒയെ അത്ര ഇന്ന ഉടലാട്ട് വംസക്കാർ വിലിന്തി വിലിന്തകെ നമ്മ ബിബിലി എത്തു നമ്മ മുഖക്കുണക്കിയാണ് ബിബിലി എത്തുകയില്ല ദാരക്ക് ചരിത്ര രംഗപ്പായ ഗാമിനി പോൻസിക ബിബിലി എത്തുക ചരിത്ര രംഗപ്പായ ടോണി രാണസിംഗ് കോമാറി മിന്നമേ സുഭാസഹ ബിബിലി എത്തത്ര ഐ ഹുന്ദൈക്കമ വിശ്വാസായി തമങ്ക ബിരിന്ദായി ബിബിലെത്തു ആലവന്തകം പപ്പ ഇന്നോ ധാരക ഇനിയ സത്തുണ്ടേ അവന് ഓ ഹിറ്റി തനമ ഇന്ദകന്ന് ഒട്ട് നിശീലാക്കിയത്തേനോ കെട്ടേറിയ അവനോ ബിബിലെത്തി ഒളിവിട്ടു ബിബിലെത്തുള്ള പിരാകന് കെട്ടേനോ ഇനി ധാരട്ട ഇലക്കന്ന് സുബായ്ക്ക് അനണ്ണ കാരിനേബിൾ വത്രമുട്ടിയല്ലി പെയ്തീപ്പാ അപ്പി ബിബിലെത്തൊരു ബേത് കുറാൻ നമ്മക്ക് വെണ്ട് തവ പൂർവപാരദിനം ബേത്കറിനെ നമുക്കും ധാര ബേത്കറും തമങ്ക് വിരുന്നെങ്കിൽ അനിയം സമയത്ത് തമങ്ക് അദ്ദേഹം ബേത്കറണോ ഇനി ബേത് കറന ഗമം സുബായും കാണോ അരി ബോമ അരി അപ്പൂർ പ്രശ്നയാക്കി സുബായ്ക്ക് ഉമ്പടത്തേനും മാവെ പാവണ ബിബിലെത്തോ തമുന്നേട്ട മകി ഗാനിമോ ഉണവണ സുബാ ലഹത്യം ബിബിലെത്തൊക്കെ ഉണ്ട് ബിബിലെത്തോട് ബിരിന്ദ് വന്നിണ്ട് അതൻ ബിബിലെത്തോടെ തുവാല പിടി നകിട്ട് വരും മുഖതമേ വിലന്താമയാപുഗമം കുപ്പായം കസരിയും കൂടെ ഗേറു കണ്ടാവിനെ ബിബിലെത്തു അപ്പൊ ധാരതീയ ബലത ആയി വാടി ബിബിലെത്ര സിദ്ധ വിനോ സുബാരിയുടെ ഭയങ്കരം എരിയുടെ ഭയങ്കരം കൊട്ട് ധാരാളം ബിബിലെത്തുക ഇല്ലെങ്കിലോ മേമ ബിബിലെത്തു തമുണ്ണയ മകി അമ്പു ഇറങ്ങണോ അമ്മയി അപ്പേ തമുണ്ണയെ ഏകിട്ട് അറിയാതെ കൊറണ്ടിപ്പാ തമുണ്ണയെ ഏകിട്ട് അറിയാതെ കൊളാക്കിയല്ല മറ്റ ആറഞ്ചുന്നു സംസാരൻ സംസാരിട്ട് ബിബിലെത്തു പസ്സെങ്കിലും ബിബിലെത്തു വച്ചനെ കൊത്തേ
යන තවත් මේක සිද්ධ තියෙනවා එරියත් කියන්න ද පස්සේ කියමු ඔබතුමාගේ මේ කතා අහගෙන හෙට එළිය වැටෙන තුරුණත් ඉන්න අපිට පුළුවන් ඒත් කාලේ ඉතින් අපිට දීලා තියෙන සීමාවල් වල අපි නැවතිය යුතු නිසා අපි වෙන පාරකින් හැරෙනවා හැබැයි ඒ පාරේදී හම් වෙන්නේ ධාරලම තමයි අද සමාජයේ වැඩිපුර ඉන්නේ ධාරලද සුභලද නැත්නම් බිබිලැත්තන්ද අද සමාජයේ අඩුවෙන් ඉන්නේ ධාරල සුභලත් ඉන්නවා වැඩියෙන් ඉන්නවා බිබිලැත්ත අතරමඟදී බිබිලැත්ත සුභාට කියනවා මම ඔබ කොහොම හරි බලාගන්න හැබැයි ඇඳුම් ඇඳන් පාර යන්න බෑ මට රැජ්ජයි මොකද මේ සදල් කාන්තාව මේ උරේ සාරාට පුරවනවා විතරයි විසි කරපංගෝ ගඟට අර පොට්ටනේ තියෙන අලුත් ඇඳුම් මොකද බිබිලැත්ත රෙදි වෙලින් සුභා පරණ පුරවන රෙද්ද ගඟට විසි කරලා අලුත් ඇඳුම් ගඳගෙන බිබිලැත්ත කියන ධාර ගඟේ මුණ හොදන මුණහොදනකොට අර විසි කරපු පුරවන රෙද්ද දියපාර දිගේ ගල් පරවල හැප්පි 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 පාවෙලා එනවා මේ මනුස්සයා මේක අතට ගන්න පැලට ගිහිල්ලා අනනවා මේක පපුවේ තියාගෙන මොකද අතීතයේ දවසක තමන්ගේ ආදරණීය බිරිඳට වෙලෙන්දෙව්ගෙන් අරන් දීපු පුරුන් රෙද්දක් මේ මිනිහා දඩයක්කාරයෙක් හැරිය දරුණු මිනිහෙක් වෙන්න පුළුවන් නමුත් ආදරවන්තයෙක් හැරියට බොහොම සංවේදී මනුස්සයෙක් මේ සංවේදීකම තමයි ධර්මසිරිගමගේ මහත්තයා ඉස්මතු කරන්නේ පේලි හතරකින් ගායනය මන්නිකගෙන මේම හලවදම අකුරු පහේ පෙරවිල්ල සකී රැටමින්දන තනි පැතුරේ නැති හේනෙකි සකී ආලෙබිඳුනු දකුමකට කඳුළු හෙලනු සකී ආලවටන යන තේරුම බෝසත් කම සකී ආලවදන යන තේරුම බෝසත් කම සකී ධම්මික බණ්ඩාර මහත්තයා බෝධිසත්ව ආදරවන්තයෙකු වන්න ආදරය පරිත්‍යාග කළ යුතුමද? මම ආදරය පරිත්‍යාග කරන්නම ඕනේ නැහැ. බෝධිසත්ව ආදරවන්තෙක් කියන එක තමන්ගේ මනස තුලම උනත් උඩනගා ගන්න පුළුවන්. ඒක ප්‍රසිද්ධ ක්‍රියාවලියෙන් පෙන්වන්නම අවශ්‍යයි. නේ ආදරවන්තකට බෝධිසත්ව කරන්න අමාරුයි. ඇයි? අමාරු කියන්නේ ආදරය ඇතුලේ තියෙනවා පැහැදිලිවම ආත්මార్థය. ඊර්ෂ්‍යා, කෝපකම මේ ඔක්කොම තියෙනවා. එතකොට බෝධිසත්වෙක් වෙන්න අමාරුයි එතෙන්ද ලං වෙන්න තමයි උත්සාහ කරන්න පුළුවන්. දැන් ධාර යම්කි තැනකදී මනුස්සත්වයේ සාමාන්‍ය සීමාව ඉක්ම යනවා. සාමාන්‍ය සීමාව ඉක්ම යනවා. ඒක තමයි ධාර විශේෂ වෙන්නේ. ධාරගේ ක්‍රියාව බෝධිසත්ව ක්‍රියාවලියකට සමාන. මේ ප්‍රේමන්තය බෝධිසත්වු නෙමෙයි. ප්‍රේමන්තය දැඩි ආත්මార్థකම්. ආදරේ ආත්මార్థකාමී නුඟක් කරාට මොකද මේ තමාට ආදරේ ලැබෙන තාක් විතරනේ තමන් ආදරේ කරන්නේ තමාට ආදරේ නැති වෙච්ච දා ඉඳන් ඒක බොහෝ ඉක්මනින් වෛරයක් බවට පත් වෙනවා ඒ කියන්නේ අර යමුනා විනෝදනී ගීතයක් තියෙන ප්‍රේම කීර්තිමත් අපේ මොකද ප්‍රේමයයි වෛරයයි අතරේ වෙනස කිස් ගාකට සමායි කරන මේ ආදරේ කරනවා දිවෙන් දිවේ ගාගෙන පොඩි වෙච්ච ගමන් අර ඔක්කොම ඉවරයි එක මොහොතෙන් ඉවරයි අන්නේ ඉවර නොවී සිටින සීමාවට එනකොට තමයි මේ බෝධිසත්ව ගුණෝපේතව ඉස්මතු වෙන්නේ. ඔබට මේ තරමට ආදරය දැනෙන්න එවැනි පරිත්‍යාගික සෙවණැලි ඔබේ ජීවිතේ තියනවද? ඔව් පරිත්‍යාගික සෙවණැලි වලට වඩා අපේ තියෙන්නේ පරාජය දරා ගැනීමේ ලක්ෂණ. ඒ කියන්නේ දැන් ආදරය පිළිබඳ පරිත්‍යාග කරන්නට වඩා අපිට තියෙන නොලැබීම යොසීමේ ගුණේ. ඒ කියන්නේ අපිට තරුණ කාලේ ඉඳන් අපි ප්‍රේම කරපු දේවල් හුඟක් ලැබුණේ. එතකොට ලැබුණ නැති වුණා මේක දරා ගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. ඒ දරා ගන්න ක්‍රමය තමයි අපි ඒ කාලේ හදාගත්තේ. දැන් හුඟක් කලාවට එන්නේ තමන්ට දෙයක් ලැබුණ නැති වුණාම එහෙම නැත්නම් පීයක් අරන් ගිහලා අයිනෝ.
එහෙම නැත්තම් මට නැහැනේ වෙන කාටත් නැහැ කියන තැනට එනවා. එහෙමනේ. මේ නමුත් අපේ තරුණ ගානෙන් හැදුනා මේ පරාජය නොලැබීම දරා ගැනීම කියලා. ඒක සමහරවිට ඒක අපි කියවපු කවිය අහපු නිර්මාණ ඒව නිසා වෙන්න පුළුවන්. මොකද අපේ ජන්ම ලක්ෂණ වෙන්න පුළුවන් ඒවා. මේ ජන්මෙන් අපිට එන්නේ ඕත්‍රික ලක්ෂණ. එතකොට දැන් අපි ජන කවි කියවනකොට අපි දැකලා තියෙනවා මේ ගැමියෝ ඊර්ෂ්‍යා වෛරය පාලනය කරගත්තේ. මැදවත්තේ සෙල්ලම් පාරකි අන්ට මල් පිපිලා සුවඳේ බැරුවා ඉන්ට කඩා ගන්න බෑ අතරිදෙනවා අපට සාදු සාදු මල් පිපියන් හොඳරුවට. මහාචාර්ය සුන්ලා රත්නය ඔව්වා නිලියන්නේ නෙලා ගන්න බෑ මගේ අත දිග නෑ අනේ ඒත් තව මල් පිපියන් කෝටි ගණන් තව මල් පිපියන් කියලා මේ ඉස්කෝලේ නුගිය ගැමියට තිබුණා ඒ සංස්කෘතිමය හික්මීමේ හැකියාව. ඉරටත්තොරෙන් ඉරමුදුනෙන් ගිරව් ගියා සඳටත්තොරෙන් සඳමුදුනෙන් සාවු ගියා මලටත්තොරෙන් මලමුදුනෙන් බඹරු ගියා මටත්තොරෙන් රන් එතන දීග ගියා. දැන් අපේ දැනුගත්තු දහම් පාසල් ගිය අය විශ්වවිද්‍යාල වල ගිය අය මටත්තොරෙන් රන් එතන ගියාම කැති පොළු පිහි දැලි පිහි අරගෙන යනවා. අර මේ නූගත් ගැමියා හිත හදාගත්තා ඉර දන්නෙත් නෑ ඉරමුදුනෙන් ගිරව් යනකම් හඳ දන්නෙත් නෑ හඳමුදුනෙන් සාව යනකම් මල දන්නෙත් නෑ මලමුදුනෙන් බඹරු යනකම් මන් දන්නෙත් නෑ රන් එතන තීග යනකම් ඔහේ ගියාවේ කියලා. මේව පස්සේ කාලේ අපේ රචකයෝ විවිධ තැන්වලදී පාවිච්චි කරා. දැන් අජන්ත රන්සිංහ මහත්තයා පාවිච්චි කරනවා බොල්වි අහුරු වෙල් හුලඟිය ගියසේම දීගික ගිහින් නුඹ මටවත් නොකියා ළමා කාලේ කියාගන්න බැරි වෙච්ච ප්‍රේමයක් අහිමි වෙනවා යම් තැනකදී. ඉතින් පොඩි දුකක් තියෙනවා. දම්පහ කහට කජුපුහුලන් පිපි කාලේ රංචෝ ගැහුණු හැටි මතකද අපි බාලේ මල්වර වියේ නුඹ ඉඳ හිට දුටු වේලි බැරි වුණි කියා ගන්නට හිත බැඳි. එහෙම කියලා ඒ නිර්මාණය අවසන් කරන්නේ මම හිතන්නේ පිරිත් දේශනාවක් වගේ. පැයක බණක් ඇහුවට වඩා ඒ පේරි හතරේ අජන්ත රණසිංහයන් කියනවා මෛත්‍රී පාරමිතාව නෑ තුන් හිතකවත් අමනාපයක් නැගී මේ අපි පෙරත් ජාතිය පැතුලේ සහි නගී පිටගං ගොහින් මා අමතක වුණත් නගී අත්තමිට සරුව නුඹ යාතින් එඳින් නගී. ඔන්නෝග තමයි ආල්වඩන යන තීරුම බෝසත්කව සකිගෙන්. හිතවතුනි ඔබ මේ මොහොතේ නම් සජීවිත අහන්න සූදානමින් ඉන්නේ මේ ගැඹුරු හඬ ඔබේ සවන් ස්පර්ශ කළ හැටියෙම දන්නවා ඒ කවුද කියලා. ඔව් බහරි ඒ ධම්මික බණ්ඩාර මහතා තමයි අද දවසේ සජීවිත ඇසුරේ ඉන්නේ. සාමාන්‍යයෙන් ඔය අසුනේ කෙනෙක් වාඩි වුණාම එතුමගෙන් හෝ එතුමියගෙන් මට අහන්න තියෙන්නේ ඒ ජීවිතය සම්බන්ධ ප්‍රශ්න. පාසල කුඩා අවදිය දෙමව්පියන් ඒ වුණාට මගේ හිත මාත් එක්ක ලෝභකම් කරනවා ඔබතුමාගෙන් එහෙම අහන්න එපා කියලා. ඒවලෙන් ඇහුවත් වැඩක් නැහැ. ඒ අතීතයට ඉක්ුත් වෙලා ඉවරයි. ඔබේ හරි අපූර්ව විග්‍රහයක් තියෙනවා රාගය ප්‍රේමය බවට පත්වීමේ ක්‍රියාපටිපාටිය සම්බන්ධයෙන්. සාමාන්‍යයෙන් කියන්නේ දැන් අපි හැමතිස්සම ප්‍රායෝගික වෙන්න ඕනේනේ. ප්‍රායෝගික වෙනවා දැන් නන්දමාලි මහත්මිය ගීතයකට සුනිල් අරත් මහත්මයා ලියනවා ප්‍රේමය නම් රාගයෙන් තොර සඳ එළියසේ අචින්ත්‍යයි පාරිශුද්ධයි සුරම්මේය. ඒක ප්‍රේමය නම් කාලාර්ථේ අනියමාර්ථේ අසම්භාවි ක්‍රියාවක්. ප්‍රේමය නම් රාගයෙන් තොර මෙහෙම එකක් ඇති කොහේ හරි. නමුත් ප්‍රායෝගික ලෝකේ මේක ඉතාම අඩුයි කලුණික වගේ දෙයක් නේ. මොකද දැන් ප්‍රේමය රාගෙන් තොර නම් ඇයි ප්‍රේමය ගෑනුව කසාද බදි එනම් ගහක් ගලක් මේ කසාද බඳ ගන්න තිබුණා. එතකොට ස්ත්‍රියක් කසාද බඳින්නේ මේ එතන යම් රාගයක් තියෙන නිසා. එහෙම නැත්නම් වෙන රටවල් ඉන්නවා මේ සමලිංගිකයෝ කියලා කොටස. ඒගොල්ලොත් මේ තමන්ගේ වර්ගයටම හරි ප්‍රේම කරන රාගය මුල් කරගෙන. එතකොට රාගය කියන එක මේ විශ්වයේ සිතවිල්ලන් විශ්වයේ කියලා සබා ධර්මයට අයිතිකක්. ඒක මොකක්දින්දද? ඒකෙන් තමයි මේ ප්‍රජාව පවතින්නේ. ප්‍රජාව පවතින්නේ මිනිස්සු යම් දෙයක් කරන් නිෂ්පාදන හොයාගන්න මේ හැම දෙයක් ඇතුළම තියෙනවා මිනිස්සෙකුට ආකර්ෂණය තව කෙනෙක් ආකර්ෂණය කර ගැනීම වුණා. ඕක හොඳට විස්තර කරලා තියෙනවා ඩිස්පන් මොරිස් මහත්මයා නිර්වත් වානරයා කියන පුතේ. ඒ තමයි දැන් අපි ගම වැස්සි වැස්සිට පැටියෙක් හම්බෙන්නේ රාගය නිසා. නේද? සුනක දේනුව පැටව ගොඩක් ගන්න රාගය නිසා. පූස් පැටව ගොඩක් හම්බෙන්නේ රාගය නිසා. ගැහැණියක් දරුවෙක් වදන්නේ රාගය නිසා. ඒ නිසා පිරිමේ පියෙක් වෙන්නේ රාගය නිසා.
හැබැයි ප්‍රේමයට වඩා හැදයක්. දැන් අපි දු මිනිහ ගණිකාවක් වගේනේ. මේ ගනුදෙනුවක් විතරයි. ගනුදෙනු ඉවරුනහම ඈ පිළිබඳව මතකයන් අරන් ඉන්නේ. ඒ ගනුදෙනු එතනින් අවසානයි. ප්‍රේමයම නෙමෙයි. ප්‍රේමයට රාගය මූලික වෙන්න පුළුවන්. හැබැයි රාගයට තව දේවල් එකතු වෙනවා. දැන් අපි දන්නවනේ කහට එක ටී එකක් වෙනකොට ඒකට කිරි එකතු වෙනවා. මේ සීනි එකතු වෙනවා. ඒ වගේ දේවල් වෙනවා. එතකොට රාගයට එකතු වෙන්න ඕනේ ආදරය, දයාව, කරුණාව, මෛත්‍රිය, ඉවසීම, පරිත්‍යාගය. මෙන්න මේවා එකතු වුණාම ප්‍රේමීතියි. ඕව නැති තැනදී අරග විතරයි තියෙන්නේ. මොකද රාගය විතරයි. එතකොට මිනිස්සු අතර පවත්තාගෙන යන්න මිනිස්සු වෙන්නේ මිනිස්සස්ස උස්සෝ මිනිස්සෝ මනසෙන් උසස් ඩයිමෙන්ෂන්ට රාගය අයින් කරන්න නම් මිනිස්සු කරේ කියලා භාවනා කරන්න එපා. ප්‍රේමය ඇති කර ගන්න නම් රාගයට මේ දේවල් එකතු කර ගන්න ඕන. ඔබේ හරි ලස්සන කතාවක් තියෙනවා. මම ඒ කතාවට හරි ආසයි. ප්‍රේමෙන් පැරදිච්ච තරමට පලිගන්න ගියා නම් මම ඉන්න ඕනේ වැලිකඩ කියලා ඔබ කියනවා. ඔබ කොහෙන් හොලගත්තද දැන්නේ මම කියලා. කියනනම් තියෙන මම වැලිකඩ තමයි ඉන්න ඕනේ. ඒ කියන්නේ සයුර මුටද දිය දූතක් බොන්න බැරි. ඔරුව මුටද වතුරේ පැද යන්න බැරි. දෑස මුටද සිතුසේ දක ගන්න බැරි. කුසුම මුටද ලංවේ රුන් ගන්න බැරි. මං කිව්වේ අපි ඒලල් කරන කාලේ ওই සින්දු තිබුණා. ওই සින්දු තිබුණා. ওই සින්දු නොතිබුණා නම් අපිට සමහර ලාවට යන්න වෙන්නේ වැලිකඩ. මොකද අපි දන්නවා බොහෝ තරුණයෝ දෙමකයි මුණාම පීයක් ගත්ත ගිහිල්ලා ඇන්න. එහෙමනම් ඉතින් අපිට පිහි මදි වෙනවා. අනිවාර්යෙන් අපිට ගෑනු ළමයි බෑගේ උපැඩියට උන්ට පිහියෙන් යන්න නැහැ. ඉතින් වෙලාවට අර වාගේ සින්දු තිබ්බින්ද අපිත් හිත හදාගත්ත කුසුම මුටද ලංවි රොන් ගන්න බැරි. මම බොරුවක් නෙමේ තරංගයි කිව්වේ ඇත්ත. අද අපි අපේ රටට ආදරය වැඩියෙන් අවශ්‍ය කරන, ආදරය ධනවන හදවත් වැඩියෙන් අවශ්‍ය කරන කාලයක ඉන්නේ. ඉවසීම ගැන වැඩියෙන් කතා කරන්න ඕනේ කාලයක ඉන්නේ. ඉතින් ඒ නිසා ඒ වෙනුවෙන් ආදරය ගැන කතා කරන්න සුදුසුම කෙනාව අපි මැදිරියට කැඳවා ගත්තා. ධම්මික බණ්ඩාර මහතා සමග ගෙවන සජීවිතයේ තත්පර වෙනුවෙන් ඔබ ඉසිබුලන්න එක මොහොතක් කල්පයක් වගේ දැනේවි. ඒත් ඔබ ඉන්න බව මම දන්නවා. Net FM Unlimited Sajivita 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 ඉතින් ඔබේ හිතවත්කම් නැවත හමු වෙනවා. ආයෙත් අලුත් වෙලා ජීවිතය ආදරය කියලා දැනෙනවා. මං ඔබට අද වැඩසටහන පටන් ගනිද්දිම කිව්වා ඔබ උණුසුම් නම් ඔබව සීතල කරන යුතුයකමයි අපි මාධ්‍යයක් හැටියට බාර අරගන්නේ. ඔබ සීතල වෙන්න, ඔබව සීතල කරලා සලිත කරන්න පුළුවන් නේ ආදරයට. ධම්මික බණ්ඩාර මහත්මයා, ඔබතුමාට අනුව පෞරුෂය කියලා කියන්නේ දරා ගැනීමටද? පෞරුෂය කියන එක ගැන විවිධ මතිමතාන්තර තියෙනවා. අපි ජීවිතයේ ඕනතරම් උපන්දායි නම් ප්‍රතිේම දායි නම් අභියෝගයන අභියෝගණින් පලා යන්න හොඳ නැහැ. අපි අභියෝග බාර ගන්න. ඕකට කවුරුත් කැමති. හැබැයි ධනාත්මක චින්තනය නෙවෙයි මං කියන්නේ පෞරුෂය. දෙවෙනි පැත්තම අපි. ඒ තමයි දුක සහ පරාජය දරාගෙන. ඕකනේ අපිට අම දැන් ඔයාට උනත් යම් තැනක දැනන්න පුළුවන්. මොන දේ කතා කරත් ඔයාට යම් කිසි තැනකදී ලොකු පීඩනයක් දැනෙච්ච එක සම්පූර්ණයෙන් වැටෙන්න පුළුවන්. ඔන්න ඔතනයි තමයි පෞරුෂය ඊළඟට අවස්සේ. ඒ කියන්නේ වේදනාව සහ පරාජය දරා ගැනීම. ඕක දරා ගන්න බැරුණාම තමයි එක්ක අපි සීදී විනාශය කරන. එහෙම නැත්නම් කුඩු ගහලා බීලා අපි නන්නත්තර වෙන්නේ. එහෙම නැත්නම් අනිකාව විනාශ කරන්න උත්සාහ කරන්නේ. අනිකාව විනාශ කරන්න උත්සාහ. ඒ එකක්වත් කරන්න බැයි නම් ඊර්ෂ්‍යාවෙන්, ක්‍රෝධයෙන් පිපිරි පිපිරි මරණකම් ජීවත් වෙන්නේ. මෙන්න මේ මට්ටමට වැටෙන එක මනුස්සයෙකුට පෞරුෂය නෑ. ඕක තමා විසින් හදා ගන්න ඕනේ. ඒකයි කියන්නේ. ඒ අත්දැකීම් එක්කද තමා විසින් ඒ තත්වයට පත් වෙන්නේ? දැන් මෙහෙමයි. මට කියන්න බෑනේ මට පෞරුෂය තියෙනවා කියලා. ඒක මං ගැන කරගන්න තක්සේරුවක්. හැබැයි මට මෙහෙම කියන්න පුළුවන්. මගේ ජීවිතේ මම අභියෝග බාර ගන්නත්. ඒ වගේම මම දුක පරාජය දරාගෙනත් තියෙනවා. ඒ ටික මට කියන්න පුළුවන්. සරලව අවශ්‍ය උත්තරේ හමු වුණා. හතේ පන්තියද විතර ඔබතුමා සිකුරලියා බලන්න එල්ෆින්ස්ටන් ශාලාවේ 2:30 දර්ශනයට සූදානම් වුණ වෙලාවේ එතන බැල්කනිය නුවරලිය වගේ නේද? ඒ කාලේ මේ වෙලාවට කොළඹ නුවරලිය වගේ. කොළඹ නුවරලිය වගේ කියන්නේ දැන් ඔය
මද්‍රව්‍ය දුම් වැටි ඌව පිළිබඳව කතාන්තර ආවේ මම කියන්නේ නරක දේවල් කියලා. උගාක් දේශපාලඥයෝ කැපි පෙන්. ඒ ඌව ඉදත් තිබුණා අදත් තිබුණා කාටවත් උක නවත්තන්න පුළුවන් ගානේ අඩු වෙලා තියෙනවා පාරේ සිගරට් බොන එකේම අඩු වෙලා තියෙනවා. නමුත් ඊට වඩා දේවල් අද ඉස්කෝල ළමයි කරන. පාරේ කිරුවේ නැතුණා. හැබැයි ඒ කාර්ය නීති රීත් තිබෙන්නේ. ඒක නිසා චිත්‍රපටි දාලා සිගරට් බොන. දැන් මේක ඇත්තටම සෞඛ්‍ය ප්‍රශ්නයක් තමයි. නමුත් ඒ ගැන මරිමතාන්තරයක් හැදිලා තිබෙන්නේ. සිගරට් බොනවා. එතකොට ඊට වඩා දේවල් ගැලරිය බොනවා. ඔය තනමල් විල පැත්ත හැදෙනවා කියන්නේ ආ ඒ වගේ ගැලරිය බොනවා. එතකොට මේ වගේ සාමාන්‍යයෙන් සුවඳ දුමාරයක් දැනෙනවා. අර ඒවත් දැනෙනවා. එතකොට අර යන්තන් ලයිට් එළියට මේ දුම් පාවෙනකොට බැල්කනි ඉන්න කෙනෙකුට පේන්නේ සිනමා ශාලාව තන්නේ කර නුවරටි. දැන් ඒ මරදානේ අයියලා එක්කනේ ගැලරිය වාඩි වෙලා චිත්‍රපටිය බලලා අපිව දාන්න ගිහලා බැල්කනියට අර අයියලා වාඩි කරන්නේ මේ. එතකොට දැන් ඒ එතන හිටපු අයියලාගේ පච්චේමත් කියව ගන්න ඕනේ නේ. අත්වල තිබ්බ ඒව අපි දකින්නේ මේ ඒ වෙලාවෙ නෙමෙයි හුඟක් වෙලාවට මේ චිත්‍රපටිය ඇරිලා යනකොට එනකොට. ඉතින් අපි ඒව හරි බලනවා. දැන් සාමාන්‍යයෙන් අද නම් හුඟක් වෙලාවට චණ්ඩිය අඳින සුදු. දැන් ඒ කාලේ එහෙම නෑ. හුඟක් වෙලාවට ඉස්සර තිබුණා ඔය රැංග්ල කියලා බැනියන් ජාතියක්. බැනියන් ජාතියක්. ඒ වගේම මේ ඔය කියලා කියන්නේ 70යි 77යි අතරනේ. ලංකාවේ සාගත සමයන්නේ තිබි කුණු බග්ගේ කෑවනේ මරදානේ. තමහර අය ඔය අතපැත්ත පහක් කොහෙන් අර හොයන පිට්ටුවක් ගහගෙන තමයි චිත්‍රපටිය බලන්න එන්නේ. ඒ සමාජය දැන් අපි තරංගයට හිතා ගන්න බැහැ සමාජය. මොකද ඒක වෙනමම කාලයක් ඔය 77 කියන කාලේ. එතකොට මේ ජංගි කොට වාගේ වගහගෙන එන්නේ. ගාගෙන එන්නේ තමහරලාට බීඩිය සිගරට් එක අතේ තියාගෙන ඉන්නේ පපුවල. දැන් අත්වල තියෙනවා එක එක කුඩලා වියාග්‍රයෝ කෝටි රීලා වඳුරෝ ඔක්කෝ මීමින් නොකක්කුට ඔක්කෝ කොටාන තියෙනවා. ඔහම කොටාන තියෙනවා පපුවේ ගහලා තියෙනවා. දැන් අම්මා බුදු වේවා එහෙම කරදර හිතුවොත් හිතුවාමයි අදට වඩා හෙට හොඳයි උන්නත් දහයි මලත් දහයි මරුවා සමඟ වාසේ ඇයි මොකද බලන්නේ එහෙම ගැලරි ප්‍රේක්ෂකයා ප්‍රේක්ෂකයාගේ ප්‍රතිචාරත් එහෙම. දැන් සිනමා ප්‍රතිචාරය කියලා කියන්නේ දැන් ඒක අපිට ඇහෙනවා පේනවා. ඉතින් අපිත් පස්සේ ගාලේ හොරෙන් මේ අර සම්මත විදියට අපි ඕස්ට්‍රේලියාවෙන් එක්ක යන්න කලින් හොරෙන් ගිල 75 දීලා බලනවානේ ගැලරි කට්ටිත් එක්ක වාඩි වෙලා. ඒකට තමයි හොඳ අත්දැකීම අපි ලබන්නේ. දැන් මට උදේ මතක සිද්ධ තියෙනවා. දැන් ඔක හුඟක් මන් දැක්කේ මේ එල්පින්ස්ටන් එක නෙමෙයි. දැන් ඒ හෝල් එක නෑ. මේ එල්පින්ස්ටන් එක තිබුණා ළඟ ගාමිණි හෝල්. අදත් ඔය ගාමිණි හෝල් බහින්ඩ ගිවට ගාමිණි හෝල් කියලා එකක් නෑ නේ. ලේක් හවුස් පැත්තේ නම් මරදානට ඇවිල්ලා සෙන් ජෝසප් කොලේජියේ පැත්තට හැරෙන තන එහා පැත්තේ තමයි ගාමිණි හෝල් එක තිබුණේ. ඒක ඔය තමයි විශාලම ගැලරිය තිබ්බ. ඒ කියන්නේ දැන් පේරි දෙක තුනක් කරන්නේ නෙමෙයි. ඔය ගැලරියේ එල්පින්ස්ටන් එතේම තමයි. අනික කොල ලෙක්චර් මම උදේ කරන්නේ එල්පින්ස්ටනේ ගාමිණි හෝල් එකේ මේ සිනමා තිරයට ප්‍රචාර දක්වනවා. දැන් තරංග දෙකලයි සමහරලාවට ඔය වර්ල්ඩ් කප් අයි ලෝකුසලාන තරඟවලදී රූපවාහිනිය දිහා බලන් ඉන්න ඇතැම් නරඹන්න ගෙදර ඇතුලේ නැගිටිනවා නේද? ඒ අර්ජුන ඔහම නෙමෙයි. ඒ කාලේ උන්ට මතකයි වර්ල්ඩ් කප් ගන්න. අයියෝ සනත් ඕකට ඔහම නෙමෙයි ගහන්නේ. එහෙම කියනවා නේද? අපරාධේ කළුවා. එහෙම කියනවා කාටද මේ කළු විතර. එතකොට මතක ඇති පොඩි කාලේ හරි ඔය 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 දෙමයි මේ සිනමා ශාලාවේ තියෙන්නේ. දැන් ඒ කාලේ චණ්ඩිය හුඟක් කරාට ගාමිණී පොන්සය කලිසං ඇඳගෙන ගත්ත චණ්ඩිය සරම ඇඳගත්ත චණ්ඩිය. ඉතින් ගාමිණී තිබුණා එක්තරා විලාසිතාවක් සතුරට පහර දෙන්න. දැන් ක්‍රම දෙකක් පාවිච්චි කරනවා සරම ඇඳන් ඉන්නනවා. දැන් මේ රූපහායිනිය නම් මම පෙන්නනවා මේක නෙත්තෙ පෙමේද පෙන්නන්න වේ මම නිකන් මවල පෙන්නන්න. සරමේ අග කෙලවර ගන්නවා අති අරගෙන මේක උස්සා ගන්නවා. උසගෙන ඉස්සලාම් පයින් ගන්නවා. ඒක චුට් එකක් ආගෙන ගානේ පොසේයි. අනේක තමයි සරම මෙහෙම කැහැපට ගන්නවා. කැහැපට ගහගෙන ඇවිල්ලා අතින් ගන්නවා. එතකොට ඕක තමයි මේ ගාමිණීගේ ප්‍රධාන සටන් ඉරියව් දෙක. ඔය දෙකටම පද්ද බල ප්‍රතිචාර ගැලවීම් හම්බ වෙනවා. ඔව් ඒ කියන්නේ නැගිටිනවා සමහර ප්‍රේක්ෂකයෝ. නැගිටලා කෑ ගහනවා.
සාමන අපි දන්න වචරනම ග්‍රාම නෙම අඩුගමිනි ගහපන් කියමු. එතකොට තව චන්ඩියෙක් පොඩ්ඩම් මේක දිරගන්නේ ඉරවාස බලලා අර අනික් කර නැගිටල ප්‍රචාර දක්වන කෙනට අභියෝ කරන ඒ අඩු ඉඳගෙන එතකොට එයාට බයින ඉඳගන්න මෙව්වා ආය අපිට ජීවිතයට දකිින්ට ගන්න බෙන්න්න ඇතර ගවගතමයි සිනමා සාලාව. හැබැයි ඒවා හරි සුන්දරයි නේද? ඒවා ඒ වගේ මොහොතකින් නිවර වෙන පස්සේ වලු හෝමාරුවලට යනවන්නේ මේ. එහෙම යන්නේ එහෙම. එහෙම කරාට මම සිනමා ශාලාව ඇතුළක ගහ ගන්නවා දැකරනේ. දැන් මම ප්‍රමාණ චිත්‍රපටි බලලා තියෙනවා. ඒ ටිකට් ගන්නවට රණ්ඩු තියෙනවා. ඒ කියන්නේ පොලිම පොලිම හා සම්බන්ධ රණ්ඩු තියෙනවා. මේ ඒ කියන්නේ චණ්ඩිය වෙලා චණ්ඩි නොවන අය පස්සට දාලා ටිකට් එක. එතකොට එතනින් ඒක කතන්දර ඉවරයි. තමරයි කරට උඩින් අඩිය තියලා ගිහලා ටිකට් ගන්නවා. මට මතකයි අපි ඉංග්‍රීසි චිත්‍රපටයක් බලන්න ගිහලා හිටියා නිව් ඔලිම්පියා කියලා තිබුණා. ඔකට තියෙනවා බ්ලඩ් මනි. බ්ලඩ් මනි චිත්‍රපටයේ අපි යනවා සෙකන්ඩ් ක්ලාස් ටිකට් ගන්න. යනකොට මරදාන චණ්ඩියක් ආව. ඒකේ දැල ගහලා තව උඩක් තියෙනවා අර යකඩ කූරු ගහලා වගේ. උන් යකඩ කූරු අල්ලගෙන අපේ කර උඩින් අඩිය තියන්න අඩිය තියන්න අඩිය තියන්න ටිකට් ගත්තා. අපි ටිකට් නැතුව අපහුව ආවා. එහෙම සංස්කෘතියක් ඒකල තිබුණා. එතකොට දැන් ඔබතුමා ඇත්තටම එකල ඒ සමාජ වටපිටාව හොඳින් ඇසුරු කළ සහ අවදියෙන් සිටින කේ ගැන සහ දැනුත් අපේ තරංග මෙහෙමයි ඒක හරි ඒ සමාජ වටපිටාව අපිට මතකයි ඒක අධ්‍යයනය කරේ අපි පස්සේ ඒ කියන්නේ අපි ඒකාරී ඒක දැක්කට ඒක අධ්‍යයනය කරන්න තරම් බෑ නේ පොඩි පොඩි ළමයි දැන් ඊට පස්සේ අපි සාමාන්‍ය පෙළ ඉවර වෙලා උසස් පෙළත් පහු වුණාට පස්සේ අන්න අපි ආපහු හැල්ල බලපුවම තනිකර සමාජ විද්‍යාත්මක පසුබිමක තමයි අපි ඉඳලා තියෙන්නේ. ඒකල තේරුන්නේ. ඔව්. එතකොට එවකට සහ මෙවකට කියන කාලාන්තරයන් ගත්තහම අද ඔබතුමාට ඒව ගැන දැනෙන හැඟීම කොයි වගේද? අද මට දැනෙන්නේ අදට වඩායි පරිසරය සුන්දරයි කියන එක. ඒ කියන්නේ මේ ඒ සමාජයේ අව්‍යාජයි. අද මේ අද ඒ සමාජේ නෑනේ. අද චිත්‍රපටි ගැන කතා කරන්න බෑ අපිට. මොකද ඒ චිත්‍රපටයක් එක්කෝ මේ ළමා චිත්‍රපටයක් තියෙනවා නේද? චිත්‍රපටි ශාලාවල එහෙම තරගයක් මේ චිත්‍රපටි ශාලාවත් අඩුයි. මොකද ඒක රූපගණයක් තිබ්බ නැති කාරණා. සිනමාව අති උතුම් මනුස්සයන. මොකද රූපගණයක් නැහැ. එතකොට මිනිස්සු කොළඹ නගරේ ගත්තාම ගොඩක් තිබුණේ මුඩුක්කු පරිසරයක් තිබුණා ගොඩක් විරැකියාව තිබුණා. එතකොට ඒ මිනිස්සුන්ට මොහොතක සැනසීම තිබුණ දේ තමයි සිනමාව. ඒ කියන්නේ තමයි සිනමාව ශාලා පිරි ඉතිරි ගියේ. දින 100-150 වර්තා තිබුණේ. ඒ වගේම ගාමිණීලා වගේ සිනමා සක්විතිවරු විජය කුමාරතුංගල වගේ අතිශයින් ජනප්‍රිය අය. එතකොට මාලිනී ගීතා මේවා කට්ටිය වගේ ජනකාන්ත නරොල්ලියු එච්.ආර්. ජෝතිපාලලා මිල්ටන්ලා ඇන්ජනීන්ලා ලතාලා වගේ ගායක ගායිකාව මිනිස්සු අතරට ආවේ ආන්ගේ මේ රසවින්දනය සීමිත වූ පරිසරය තුළ. එතකොට අපේ රටට රූපවාහිනිය ඇතුළු දැන් නවීන පන්නේ ඔය අන්තර්ජාල පහසුකම් ආව හින්දාද අපේ රටේ සිනමා කර්මාන්තය මෙහෙම වැටිලා තියෙන්නේ? දැන් මෙහෙමයි ඔක දැන් ඇමරිකාවේ ඔක්කොම තියෙනවනේ. ඇමරිකාව ඔක්කොම දැන් ඇමරිකාවේ සිනමා කර්මාන්තය වැටිලා දැන් දකුණු ඉන්දියාවේත් ඔක්කොම තියෙනවනේ. දකුණු ඉන්දියාවේ සිනමා කර්මාන්තය වැටිලත් නැහැ. නමුත් අපේ රට සුවිශේෂයි. අපේ රටේ රූපවාහිනිය සහ අන්තර්ජාල මේවා නිසා සිනමා කර්මාන්තය වැටුණා. දැන් අපි දන්නවා අපි එළියට බෑපුවාම තියෙන වැඩිපුරම බේකර්ස්. බේකර්ස් ඇතුලේ තියෙනවා පුංචි පුංචි පිටිගුලි. දැන් මෙවුවා ඇතුලේ දැන් මහලු පාන් කියවම මහලු හොයාගන්න අන්වින්ක්සෙන් බලන්න. මහලු මිනිස් කෑලා හයට පනලා මේක ඇතුලේ තියෙන්නේ. බිත්තරෙන් 12න් පංගුවයි තියෙන්නේ. සීන සම්බුල පාන් කියවම මේක හාරගෙන යන්න ඕන බැකෝ එකකින් සීන සම්බුල තියෙන තැන හොයාගන්න. නමුත් මෙවුවා ඉවරයි. ඇයි ඉවර වෙන්නේ මිනිස්සුන්ට කෑමටවත් වෙලාවක් නැහැ. එතකොට දැන් සිනමා කෘතියක් නරඹනවා කියන්නේ පවුලේ කට්ටියක් එකට ඉන්න ඕනේ. තනියෙන් ගිහලා චිත්‍රපටි බලන්නේ නැහැ. පවුලේ කට්ටියක් එකට ඉන්න ඕනේ. එතකොට මේකට පැය දෙක තුනක් වැය කරන්න ඕනේ. දැන් මේ අපි සල්ලු හැනන් රේස් එක තුල අපි හරි බිසි. එතකොට බිසී තුල අපි ඔක්කොමලා රෑ වෙලා ඇවිල්ලා රූපහණිය බලලා සනසනවා. එහෙම නැත්නම් ෆෝන් එකෙන් බලලා සනසනවා. අරවින්දනේට අපි යන්නේ නැත්තේ අරිට වඩා රේස් එක අපි කරවල දියාගත්ත නිසා. ඒකයි ඇමරිකාවේ මෙහෙ නොවෙන්නයි මෙහෙ වෙන්නයි හේතුව. වෙනස. හැබැයි අපි ඇමරිකාව වගේ වෙලත් නැහැ නේද? නැහැනේ. ඒ රේස් එකේ හිටියට? නැහැ. ඇමරිකාව වගේ වෙලා නැහැ. අපි කියන්නේ මෙහෙමයි දැන්. සමහර බල්ලෝ ඉන්නවා තරංග හේතුවක් නැතුව දුවන. දුවන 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 කියලා දිව එළියට දාගෙන හති දානවා. ඇයි දිවේ කියපම් බල්ලට කියන්නේ හේතුවක්.
ඔබතුමා හරි පුදුම උත්තර දෙන්නේ. ඒ වගේ කියන්නකෝ අර හිරිවට්ටක් නැතුව දත් ගලවන නාද රට ක්‍රියාදාමය ගැන විස්තර ටිකක්. ඒක මෙහෙම හෙන්නේ. ඒ ගීත කලාවන් හැදෙනවා හැදෙන්න වලපානවා යම් කිසි සමාජ ආර්ථිකවාදීම දේශගුණික පසුබිම. දැන් දේශගුණික පසුබිම දැන් උදාහරණයක් කියලා ඇත්තම ක්‍රිකට් ක්‍රීඩා වුණත් හැදෙන්නේ සීතලට. දැන් ඒක සීතල නෙමෙයි දැන් අපි සාජවරත් කරනවා. මේ දැන් ඒක වෙනම තැනකට ගිහිලා තියෙනවා ක්‍රීඩා හැදෙන්නේ සීතල. සීතල අකාමකා යන්න තමයි ඉස්සර අර ලොකු ලොකු බෝල වලින් මෙම ගැහුවේ. එතකොට ඒක ඒගොල්ලෝ ඒ විදිහට හදාගත්තා. දැන් ඒ හැදෙන ක්‍රම දෙනවා. දැන් කෝට් එකයි ටයි එකයි හැදෙන මොන තරම් සීතලට නේද? ඔව් දැන් කෝට් මේ දැන් අපි කියමු කමිසි ටයි එක මොකට ටයි එක තමයි දැන් අන්තිම සීතල රටවල් ගත්තා. අපි ඕස්ට්‍රේලියාව මෙල්බන් කියලා. අර ඕස්ට්‍රේලියාව මෙල්බන් වල අතික හීතල කාර්ය. ඒකට ඒ හීතල නොරෙලි හීතල නෙමෙයි. ඒ හීතල මේ කන් ඇතුලෙන් මෙන් මේ සහ බෙම්මෙන් මේ අපි කියනවා බෙල්ලට පහළ තැනින් කමිසයක් දාපුවම පළමු වුත්තමට යටින් ගියොත් රෝගී වෙනවා මිනිස්සු. ඒ නිසා තමයි ෂර්ට් එකකුත් ඇඳලා මේ ෂර්ට් එකේ කමිසෙ තියෙන ඉඩකඩ නැතුව යන්න මේක හිර කරන්න ටයි එක. එතකොට ඒක විරාසිතාව බවට පත් වෙනවා. එතකොට අපේ රට මොන වගේ රටක්? අපිට හොඳට දාඩිය වැටෙන මිනිස්සුනේ. මුදුර දාඩිය වැටෙන මිනිස්සු. අපේ ලංකාවේ උසාවි කීයක් තියෙනවද මේ AC කරු? නැහැ. එහෙම නැහැ. ඉතින් සමහර ලාවට දැන් බලපුවම මේ වගේ සමහරව ටකරම්මලු. දැන් සමහර පාසල් තියෙනවද අපේ අධ්‍යාපන අමාත්‍යංශයෙන් කියලා තියෙනවා අනිවාර්යයෙන් විදුහල්පති ටයි එක දාලා කෝට් එක දාන්න. ඒක ප්‍රශ්නයක් නැහැ. ආනන්ද කොලේජියේ ප්‍රශ්නයක් නැහැ. රෝයල් ලේ ප්‍රශ්නයක් නැහැ. තව මහා ඉස්කෝල් ප්‍රශ්නයක් නැහැ. ඇයි පරිපාලනය කරන්න ඇවිදින්නේ නැහැ. විනය පරිපාලකව එන ඉන්න විදුහල්පති කෝටු වරන් ඇවිදින්නේ නැහැ. එයා ඉන්නේ AC කාමරයක් ඇතුළේ. එයාට පුළුවන් ටයි එකයි කෝට් එකයි දාන්න. දැන් කැපිති කොල්ලෑ විදුහල්පති. දැන් එයාටත් චක්‍රලේඛන අනුව එයා අනිවාර්යෙන් ටයි කෝට් එක දාන්න. එයාට විනය පරිපාලකල නෑ ඉස්කෝල නිකවරටි ආනමඩුව පුත්තර කොහොමද ටයි එකයි කෝට් එකයි දාගෙන කෝටුවක් කරන් අවුවේ විදිහට කරු. කොයිතරම් ප්‍රායෝගිකද? ඒ නිසා අපි සමහර දේවල් ප්‍රායෝගිකව වෙලහන්නේ. එතකොට දැන් සංගීතෙත් එහෙමයි. සංගීතේ විශේෂයෙන්ම බටහිර ගීත මායින් කේ ගහර ගායනා කරු. ඒ ගායනා කිරීම තුළ කාලගුණික ප්‍රශ්නයක් තියෙනවා. ඒ කාලගුණික ප්‍රශ්න තමයි කෑ ගහනකොට ඒගොල්ලන්ගේ තියෙන අර කාලගුණික දේවල් පියවිලා යනවා. නමුත් දැන් අපි දැන්ම හින්දුස්ථාන් වගේ සංගීත දකුණු ඉන්දියාවන ඒවා බිහි වෙන්නේ නැහැ ඒ විදිහට. එතකොට අපි යම් සම්ප්‍රදායක් තුළ අත්දැක බැලීම් කරලා වැඩගත් ප්‍රශ්නයක් නැහැ. හේතුවක් නැතුව අපි යුරෝපියන් වගේ කෑ ගහන්න ගත්තාම දැන් බලපෑම් තියෙන බොහෝම මේ දැන් අපි මලගෙදරක අපි කෑ ගහනවා. මොකද ඒක අපි අතීතයෙන් හැඟීම් බලලා අනේ අම්මේ තාත්තේ අයියේ අක්කේ කියලා කෑ ගහනවා. ඒක අතිශයින් භාවාත්මක තැනක්. කලාකෘතියක් කියලා කියන්නේ භාවාත්මක තැනින් යම් අහුරක් අරගෙන කලාත්මක භාවයට පත් කරන තැනක්. එතකොට දැන් අපි දකින්නේ හුඟක් කරාවට ගීත ගැන විලාප. දැන් අපි ගත්තොත් බස් එක ඉඳගත්තාම බපල්ලෙක යටින් ඉඳගත්තොත් අනිත් පාරේ මොකක් හරි අපි මානසික ආබාධයකට ලක් වෙලා තමයි බහින්නේ. දැන් ඒක තමයි මම නිදර්ශනයක් හැටියට කියන්නේ හිරිවට්ටන් නැතුව දතක් ගැලෙව්වොත්. අපේ මුවෙන් පිට වෙන නාද තියෙනවා. රිදෙනවා ඉන්න බේ කකියනවා බුදු අම්මුවයි සද්දෙනවා. එතකොට මේ නාද තමයි මේ බහුතරයක් ගීත ඇතුලේ තියෙන මේ විලාපදී. ඊළඟට මේ විලාපදීම තුළ අනිත් පැත්තෙන් මේ ආදරේ තියෙන පෞසේ විඳ වැටෙනවා. දැන් මේ රුහුණු කැම්පස් එකෙන් හොයාගෙන තියෙන රුහුණු විශ්වවිද්‍යාලය අරුත් පරිශ්‍රණයෙන් හොයාගෙන තියෙනවා මේ අඬන ගීත අහන බහුතරයක් කාලයක් යනකොට නපුංසක වෙනවා කියලා. කාලයක් යනකොට ඒ කියන්නේ ඒ තරම් මානසික වශයෙන් බාල්දු වෙලා ශාරීරික වශයෙන් ඒ තත්ත්වයට පත් වෙනවා අනිවාර්යයෙන්. ඉතින් ඒක කේදවාචකය. මෙව අපි හොයා බලන්නේ නැතිව අපි බලන්නේ ස්ටයිල් එක අරගෙන කැපී පේන්න පමණයි. මේකෙන් වෙන සමාජ කේදවාචකය කොතනද කියන එක දකින්න නැහැ. කිරිමි කාන්තාව මේ දෙපැත්තෙම පෞරුෂයක් තියෙන දැන් අපි රෑපැල් රකින්න කුරහන් පේන හේනේ ගන්න. දැන් මේක ඇතුලේ තියෙනවා මේ හික්මීම දරාගෙන රෑපැල රකින කුරහන් පැයනා හේනේ මගේ තනි නොතනියට නුඹවත් නැතුවානි හෙට දින නුඹත් දීගක ගිය පසු නෑනේ මාසේ පෝය දාය වාගේ ගම්මානේ
දැන් ඕක තව කෙනෙක් තව ගැන හිතන්න නැති සමහර අද නූතන කෙනෙක් ගත්තොත් මගේ නෑනා කියලා පටන් ගන්නවා. පටන් අරන් මේක වැල්ල පිලා හොටු පෙරලා මේක දෙවත් කරා. දැන් මරණ එතනදී ගෑනුලම ඇත්තට හෝ බොරුවට මේ තරුණයි හිතත් හදනවා. නෑනා නැතත් කල දවසක් ගෙවෙන්නයි, සිටු කුමරියක් කරකාරයට ලැබෙන්නයි, පත්තිනි ගම්බාර දෙවියන් රකින්නයි, කුරහන් කපනදා වාසය කරන්න. මෙන්න මේ සංවර ගුණය වචනවලත් නැහැ, ගායනාලාලිත් නැහැ. ඒකයි ඔය යම් තැන්වල හැමගෙම නෙමෙයි, සමහර තැන්වල බහුතරයක් තැන්වල මේක නැහැ. නැති නිසාම නැහැ කිය. අපි අර නාදරට අනුකරණයට ලක් කරද්දී මටත් hina ගියා. ඇත්තටම මම ඒ මොහොතේ කල්පනා කළේ අපි hina වෙන්නේ අපිටම නේද මේ කියලා. ධම්මික බණ්ඩාර මහත්මයාර, ඔබතුමන්ගේ කතාවේ මතුවෙච්ච තව අතුරු කතාවකට මම යන්න කැමතියි. ඔබ කිව්වර ටයිකෝට් ඇඳගෙන ඈත වියලි ගම්මානයක වේවැලක් කරගෙන යන විදුහල්පතිතුමාව මවා ගන්න කොච්චර ප්‍රායෝගිකද තරංග කියලා. එතකොට මට හිතුණා මේ ප්‍රායෝගික තලයේ නොඉන්න ගුරුමව්පියවරුන් යටතේ තමයි දරුවෝ හැදෙන්නේ. දරුවන්ට අපි කියන්නේ අනාගත පරම්පරාව කියලා. අපේ රටේ මේ අධ්‍යාපන ක්‍රමයට මොකද වෙලා තියෙන්නේ? අධ්‍යාපන ක්‍රමයට වෙලා තියෙන්නේ අපේ රටට ගැලපෙන්නේ නැති අධ්‍යාපන ක්‍රමයක් අපි අරගෙන තියෙනවා. ඒ කියන්නේ ගක්කලාවට දැන් ඒක මේ විදේශ රටවල් වලින් අරගත්ත දෙයකුත් මේ කොහෙන් ගත්තද කියලා අපිට මේක හොයන්නට බෑ. මම හිතන්නේ මෙහෙමයි, ගක්කලාවට දැන් අපේ රටේ අධ්‍යාපන ශාස්ත්‍රයේ ලොකු ලොකු අයට පිටරට සවාරි හම්බ වෙනවා, ගිහිල්ලා ඒව අධ්‍යයනය කරලා එන්න කියලා. සති දෙකක් දුන්නොත් ඒගොල්ලෝ ඒ දෙකත් කියන්නේ දවස් 14ක්. දවස් 10ක් සෝපින් යනවා, 4ක් තමයි අධ්‍යයනය කරන්නේ. ඊට පස්සේ මොකක් කර ප්‍රොජෙක්ට් එකක් හදාන මෙහෙ ගෙනල්ලා මේක ක්‍රියාත්මක කරනවා. ඒක තමයි මේ ගුණාත්මක ළමයි හැදිලා නැත්තේ. දෙකෙන් අදහස් කරන්නේ මේ ළමයින්ට මේ කලා විෂයන් කරන්න ඕනේ, එහෙම කතන්දර දෙයක් නැහැ. නමුත් දැන් වෙන රටක ගත්තොත් එහෙම භෞතික විද්‍යාව ඉගෙන ගන්න කෙනාට ඕන නම් ඒ විෂය මාලාව තුළ මියුසික් ඉගෙන ගත්තේ. මියුසික් ඉගෙන ගත්තයි දැන් ඊළඟට එයාට ඕන නම් ඒක කෘෂිකර්මයක් ඉගෙන ගන්න පුළුවන්. දැන් අපේ රටේ හදලා තියෙන්නේ ඒ රෝල් කරනවා නම් මෙන්න මේ ටික කරන්න. දැන් ජීව විද්‍යා අන්සින් කරනවා මෙයා භෞතික විද්‍යාව කරන්න ඕනේ, ෆිසික්ස් බයෝලොජි ගන්න, කෙමිස්ට්‍රි ගන්න. ඒ මේ අච්චුම ඉන්නුත් එතකොට මේකට අදාළ එකක් කර වෙන එකක් කරන්න බෑ. තමන්ට කැමති දෙයක් තව ඉගෙන ගන්න බෑ. එහෙම ඉගෙන ගත්තොත් මේ තරගෙන් පේනවා. ඒක නිසා කෝවක දාලා හදාව මකපු අධ්‍යාපන ක්‍රමයක් තියෙනවා. ඒ අධ්‍යාපන ක්‍රමෙන් බිහි වෙලා තියෙන්නේ යම්මාකාරයක අඩපණ වෙච්ච වෘතිය. ඒක හොඳට තේරෙනවා. මම කියන්නේ වෛද්‍යවරු 100ක් නෙවෙයි, මම දන්න බොහොම නිර්මාණශීලී වෛද්‍යවරු මගේ යාළුවෝ ඉන්න ඕන. එහෙනම් වෛද්‍යවරු 75ක් කෘතිමයි. ඒ කෘතිමයි ඒ ලෙවල් ඉන්න එක තලයකට හැදෙන්නේ. එක තලයේ මෙඩිකල් කොලෙජ් එකේ ඊට පස්සේ මේ එකම දේ පාඩම් කරන්නේ. පාඩම් කරලා ඊට පස්සේ මෙතන වෘත්තිය දෙනවා. වෘත්තියෙන් පස්සේ ඒ වෘත්තිය තරඟයට ඇඳෑව ඉඳන් ඉඳත් කරන්න ඕන PP කරනවා කියලා කියන්නේ ප්‍රයිවට් කරනවා. කොහොමද කරලා රෑ 11 ඉදිරියට ගෙදර යනවා. ඉරසයක් කෘතිය වෙනවා. ඊට පස්සේ යා ටික ටික ලෙඩ් එක ගනුදෙනු කරනකොටත් මේකට කොම්පියුටරයක් ආයි පත් වෙනවා. වෛද්‍යවරයෙක් ඒ තත්ත්වයටපත් වෙනවා. ඊපස්සේ වෛද්‍යවරයෙක් රෝගියෙක් බවට පත් කරන අධ්‍යාපන ක්‍රමයක් අපි හදනවා නම් මොකද අධ්‍යාපන ක්‍රමයේ ඇති වැඩි. මට මේකට උදාහරණ කියන්න පුළුවන් මේ උදායක බරපතල වැඩි වෙනවා. මේ මොහොතේ තිතින්නේ ක්‍රමවේදයන් ඇතුලේ දරුවෝ අච්චුවලට වැටිලා ඉන්නේ. අච්චුවලට ඉන්න අනිවාර්යයි. අපිටත් වෙනවා. ඊට පස්සේ අපි දරුවෝ ඒ අච්චුවේ හදන්න. කොච්චරකමැති වුණත් මොකද ඊට පස්සේ එහෙම නැත්තම් ඒ තරගෙන් ඒ දරුව පරාජිත බවට පත් වෙනවා. ඒක නිසා අපි වෙන වෙන උපක්‍රම යොදා ගන්න ඕනේ. එහෙම නොවේ. මේ අච්චු වෙනස් වෙන්නේ කවදද? වෙනස් කරන්නේ කවුද? මේ හුඟක් දේවල් වලට උත්තර හොයමින් ඉන්න රාත්‍රියක තමයි අපේ හමුවීම සිදුවන්නේ ධම්මික බණ්ඩාර මහතා සමග. ගෙවන තත්පරවල එතුමන්ගේ කටහඬින් බොහෝ වටින කාරණා කියවෙනවා. එතුමන් කිව්වා මන් දන්න ඉන්න හොඳ නිර්මාණශීලී වෛද්‍යවරු කියලා. කොච්චර ලස්සන දේ වචනේ. ඔව්, ඔච්චර උන්නේ හිටපු අධිකරණ වෛද්‍ය නන්දාස කෝදාවර මහත්තයා. කෝදාවර මහත්තයා කියන්නේ මට වඩා ජේෂ්ඨෙක්. මට දවස් තුනක් විතර කතා කරන්න හම්බෙලා තියෙන ඔච්චරයි. එයා නිමාඩුවක් අහුනොත් වයිල්ලෙක් ගත්ත ගැහුව. දැන් එහෙම හරි කලාතුරේ අපිටම නැහැ. ඔබට හුස්ම වැටෙනවා විතරද ඔබ ජීවත් වෙනවාද කියා කල්පනා කරන්න. ඒ අතරේ ඔබේ පරිකල්පන ශක්තිය අස්සේ තියෙන හිඩැස් වලින් නවමානයක් පේනවාද කියලත් කල්පනා කරලා බලන්න. ඔබ සෑහෙන සිතමින් ඉන්න රාත්‍රියක තමයි මේ තත්පර ටක් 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 හඬින් ගෙවි යන්නේ. ඔබ ඔහොම ඉන්න. Net FM Unlimited.
අපි ආයෙත් කතා බහේ. නෑ මට ගොඩක් කතා කරන්න අවසර නෑ. ඔබ කියනවා ධම්මික බණ්ඩාර මහත්මයාට අවස්ථාව දෙන්න. ඕ මම ඒ ඔබේ ඇරයුම හරිම ආදරෙන් පිළිගන්නවා. සිකුරුලියා ඔබ හතේ පන්තියද විතර බැලුව චිත්‍රපටයනේ. වදන් සැත්තපයි. සිකුරුලියා ආදරය කළේ ගමක වලව්ව කාබායිත් තරුණයෙක් මේක ප්‍රධාන චරිත. බඳුර ගල ගෙදර රඟපෑවේ ඔහුත් උපතින්ම ආබායිතය ගැන උසයන්නේ. තනමත් වලව් පවුලක එකම දරුවා. ඉතින් මේ ආබායි දරුවා ගමේ මැද්දෙන් ගලන ගඟක මිනිස්සු නාන්නාපම මේක තරුණියක් දිහා හැංගිලා බලලා ඉන්නවා පඳුරක් අස්සේ. ඉතින් මේක අම්මට අහුවෙනවා. අම්මා කම්පා වෙනවා. ඇයි දැන් උනා පුරෝ පැට්ට දරුවා අර පැටිය අනිකක් කියනවා. ඊට පස්සේ මේ අම්මලා මේ ගෑනුලා මේ ගැන හොයලා බලලා මේ වලපම දුප්පත් තමගේ අඳ කුමුර වල වැඩ කරන්නේ. ගෑනුලා ගමේ පෙම්මතෙකුත් ඉන්නවා. මේ ඔක්කොම මැද්ද බලය පාවිච්චි කරලා වලව් බලය පාවිච්චි කරලා තමයි කසාද බඳලා දෙන්නේ තමන්ගේ ආබාධිත පුතාට අර ලස්සන ගෑනුලා. ඒකට එයා යන්නේ කැමැත්තෙන්නේ මේ. එයාට ධනය පිළිබඳව උවමනාවක් තිබුණේ නැහැ. එයාට ඕන නැති වෙයි ගමේ හිටව ආදරවන්තය. නමුත් එයා ප්‍රශ්න කරන මොන දෙනවා අම්මටයි තාත්තටයි ඉන්න හිටින්න තනක් නැහැ. නැතු වෙනවා. ගමේ පෙම්මතත් දුප්පති. ඌටත් මේක දරන්න බෑ. එතකොට අම්මයි තාත්තයි පාරට බහින්න වෙයි කියන බයට තමයි ආබාධිතෙක් එක්ක විවාහ වෙන්නේ. හැබැයි ඒ ආබාධිත තරුණයාට පණ වගේ ප්‍රේම කළා. ඔව්. ඒක දැන් මෙහෙමනේ. දැන් ඔහු දැන් කුස කුමාරයා ගත්තාම ප්‍රභාවතී කෙනෙක්ව බලාපොරොත්තු වෙන්නේ. දැන් කුස කුමාරයා හැමතිස්සෙම කල්පනා කරේ විවාහය මගාරින්. විවාහය මගාරින්ද බලාපොරොත්තු වෙන්නේ කාන්තාවට අකමැති හින්දා නෙවෙයි. ඕක හොඳට තියෙන ජාතක පොතේ. කුස කුමාරයා එකතන කියනවා මේ යම්සේ අභිරූප වූ කාන්තාවක් කැඳවාගෙන එන ලද්දේ නම් යකෙකුමෙන් විරූපී වූ මා දැක නොරැඳ පලා යන්නේ. එයා අපට ලැජ්ජා කටයුතු වන්නේ. ඕං කුස කුමාරයා හිතුවේ. ඒ කියන්නේ කාන්තාවන්ට අකමැතිකම නෙමෙයි. ලස්සන කෙනෙක් ගෙනාවොත් මාව දැකලා මාව අතහැරියොත් ඒක මගේ අභිමානයට ප්‍රශ්නයක්. ඕකට කදිම උපක්‍රමයක් පාවිච්චි කරනවා. ඒ තමයි ඉස්සරලාම රන් කරුවෙකුට කියනවා ලෝකේ ලස්සනම රූපිනි ලබන්. මොකෙන්? රත්තරනි. ඒ විදිහටනේ කුස කුමාරයාටත් කලහ හැකියාවක් තිබුණා. කුසකුමාරයාත් නෙලන රූපය. ඒතර කුසකුමාරයා නෙලන්නේ ඔහුගේ මනසේ ඇඳිලා තිබුණු ලස්සන කාන්තාවගේ රූපය. ඔහුගේ කලා හැකියාවනුත් එක්ක ඔහු ඒක නිරූපණය කරනවා. ඔහු ඒක මවනවා. ඒ කොච්චර සජීවී වුණාද කියනවා නම් මේ අර රන්කරුවා ගෙනාපු රූපෙට කුසකුමාරයාම නින්දා කරලා ඔහු එලවා ගන්නවා. එලවාගෙන තමන්ගේ රූපේ කාමරේ තියලා තියෙනවා. රන්කරුවාට කියනවා මොකද්ද උඹ රන්කරුවේ? ආම් බලපන් මන්නේල රූපේ තියෙනවා මගේ කුටි කියලා බලන්න. කාටද කියන්නේ? රන්කරුවා. රන්කරුවා කියන්නේ කාන්තාවන්ගේ රූප ඇඹීමේ විශේෂඥ මේ රන්කරුවා. රන්කරුවා කුස කුමාරයා කාමරයට ගියාට වඩා වේගෙන් ආපහු දුවගෙනවා. ආපහු දුවගෙන අනේ රජතුමනි සමාවෙන්න වැරදීමක් උනේ මං හොයන්න බලන්න දෝ කාමරය ඇතුළට ගියා. ඔබතුමාගේ අන්තපුර ස්ත්‍රියක් කාමරය ඇතුළේ ඉන්නවා කියනවා. මොකද වෙන්නේ මේ? අච්චර දැන් මේවා චිත්‍රපටි නෑනේ. මේ අච්චර රන්කරුවා කාන්තා පිළිම විශේෂඥා ඇත්ත කාන්තාවක් කියලා රැවටෙනවා. කාගේ ප්‍රතිමාවටද? කුස කුමාරා නෙලපු ප්‍රතිමාව. හැබැයි කුස කුමාරා හිතනවා මෙහෙම කාන්තාවක් ඉන්න විදිය නෑ. අම්මටයි තාත්තටයි පෙන්නනවා හරි අම්මේ හරි තාත්තේ මං කසාද බඳින්නම් අන්නර විදියගෙන ඉන්නවා. අම්මට කලන්තය දෙන්නේ නොසීලව තිබිසොත්. මොකද එහෙම කෙනෙක් හොයාගන්න බෑ කියන පුතා විවාහ වෙන්නේ නෑ කියන. මම මේ අප දෙයට උත්තර දෙන්න මේ කියන්නේ මේ ඊට පස්සේ උක්කාග රජුර වසුබයින්නේ කියන කුසු කුමාරේ තාත්තා. තාත්තා මුළු ඉන්දියාවෙම කරත්තයක් උඩ තියලා මේ රූපේ ප්‍රදර්ශනය කරද්දී සාගල කියන පුරේදී සාගලපුරේ රජුර මදුරජුරුවන්ගේ සේවිකාවක් කුදුගේ නාන තොටුපළකට අර සේවකයෝ අර ප්‍රතිමාව නාන තොටුපළ ගාව තියලා ගඟේ නාන කුදු ගෑණි එක පාටම හැරමිටි ගහගෙන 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 ගෙයලා අර රූපෙ පිටට තලාගට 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 යනවා. මටත් නොකිය කලින් ආව නේද නාන්නේ කියලා. පස්සේ හතර දිනකට තමයි තේරුම් ගන්න මේක ප්‍රතිමාවක් කියලා. ඒක කුසුජාලි ගොඩ නැන්නේ ඉතින්. අන්තිමට වොන් කුස කුමාරයා දැනුවත් වෙනවා එවැනි කාන්තාවක් ඉන්නවා කියලා. ඒත් කොට අර විවාහයට තිබ්බ අකමැත්ත යටපත් වෙනවා. ඇය පිළිබඳ තෘෂ්ණාවක්කට ගන්නවා. මේකේ සිකුරුලියාගේ තේමයි වෙන්නේ. සිකුරුලියාගේ තමන්ගේ ආබාධිත බව නිසාම උඩ තියෙන තෘෂ්ණාව. තෘෂ්ණාව එක ආදරයක් කියන්නේ. ඒ තෘෂ්ණාවක් තියෙන තෘෂ්ණාව විඳ වැටෙනවා.
යම් තැනකදී රියදුරා එක්ක පලා යනවා තමන්ගේ බිරිඳ ඉවත් සිකුරුලිය පලා යනවා. ඊට පස්සේ තමයි අපි දුටුවේ අර ගීතේ මොකද්ද සිකුරුලියා කොමලලියා බලන්දලියා මේක තියෙන්නේ අර කුසදල පිහම තමයි මාව දම යන්න ගියා සිවුමෙලියා සිකුරුලියා මෙත්ත රැඳි රුව ඔබය සුදු අද එළව කඳුළු බිඳු ආදරයෙන් පසඳ හැදූ සිකුරු ලිය ඔතන ඒ ඒ තමයි චරිත දෙකේ ස්වභාවය. අනිත් පැත්තෙන් ඔ කාලගුලටත් තිබුණා කාලගුලටත් තිබුණා කාලගුල බැලමෙහෙ කරපු කෙනෙක් බැලමෙහෙ කරපු කෙනෙක් පඩි ගවා ගන්න බැරි වුණා. පඩි ගවන්න බැරි වුණාම ඔට බලාපොරොත්තු නොවන තෑග්ගක් හම්බුණා. ඒ තමයි දික්තරා. දික්තරා දික්තරා හම්බුනේ කුලියට කුලියට හිලව්වක් වශයෙන් කුලියට හිලව්වක් වශයෙන්. එතකොට දික්තරා තුළ ප්‍රේමයක් තියෙන විදිහක් නෑ කාලගුලට. ඒ නිසා අවුවෙන හබකකට ඉතින් ඇය දික්පිටියට රැවටනගේ අරුමයා ඒ වගේම දෙයක් වෙනවා සත්තු බත්ත ජාතක කාටද අමිත්තතාපා බැමිණියට. මොකද බමුණු පවුලක් තව බමුණක ණය ගන්න ඒ ණය ගන්න බමුණට අවුරුදු 60යි. අර බමුණු පවුලට ණය ගවන්න බැරි වෙනවා. ණය ගවන්න බැරි වෙලා අර බමුණ නිතර බලපෑම් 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 කරන කරන්නම දෙයක් නෑ. අන්තිමේ මේ නාගේ බමුණ ගිහිල්ලා කියනවා උඹට ණය ගවන්න බෑනේ නයිපා දුදීපා දුවට අවුරුදු 16 අන්තිමට දෙනවා. අන්තිමට දෙනවා දාත්තුපත් ජාතකයේ වෙන්නේ. ඒක තමයි අල්ලිස් පෙර ලියන්නේ බමුණා 60 පෙරුණත් 10යි ගෙටගෙන සී දේවිට 20යි. කීරතු මැණිකක් මදහස වස්සයි මදහස වස්සා සීනිග ගස්සයි. තියෙන ලීලයි කම්පයි චමලයි රේකයි බානුමති නයනයි ලද රේකයි දියගෙන යන්නට ඉඳලා මේකයි මේ නෙද නතරම අපි මේ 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 තත්ත්වයන් සමාජයේ සිද්ධ වෙනවා. ඒ තමයි සිගුරුලියා තුළත් තිබෙන්නේ. එතකොට මේකේ ඇය වැරදිද එහෙම නැත්නම් අර කොට තරුණයා වැරයිද කවුරු හරිද කවුරු වැරයිද කියන එක නෙමෙයි නිරූපණය කරන්න උත්සාහ කරන්නේ. ඉතින් මේක හොඳම ලස්සන දේ තමයි අර එල්ස්පිට්සන් සාලාවි මේ චිත්‍රපටයේ තිර ගත වෙලා මේ කොට තරුණේ අඬනකොට අර ගෝත්‍රික ප්‍රේක්ෂකයෝ සංවේදී වුණා කියන්නේ. අඬවද? අඬවද කියලා පේන්නේ වෙනදා අර දක්වන ප්‍රතිචාර. කෑකෝ ගහි මොකුත් නැහැ. අන්තිම නිහඬව ඕන් මේදියා බලයිටි. මට ජීවිතේ පළවෙනි කතාවට පුංචියට තේරුණා ගීතයකට අවශ්‍ය නම් මිනිස්සුන්ගේ ඔළුව වෙනස් කරන්න පුළුවන් කියලා. ඔබ වැනි සුන්දර කෙනෙකු හමු වුණු මොහොතේ මේ ප්‍රශ්නය නම් නොහබෑ. ඔබ පේරාදෙණිය වැස්සට හරි ආසයි නේද? ඔව් පේරාදෙණිය වැස්සට ආස වෙන හේතුවක් තියෙනවා. හේතුව මට විශ්වවිද්‍යාල ජීවිතය ගත කරන්න ලැබෙන්නේ නැහැ කොහෙද පේරාදෙණිය. මම කොළඹ විශ්වවිද්‍යාලයට ඇතුළත් වෙන්නේ ඉඳ හිට තමයි පේරාදෙණියට යවෙන්නේ. මට පේරාදෙණියට යන්න වුණා. මම විශ්වවිද්‍යාල ජීවිතය ආරම්භ කරනකොට මට මොන ගහනවා ගාමිණී හොත්තුරේ දවස ලංකාවේ වීදි නාට්‍ය කලාවේ නිර්මාතෘවරයා මොනවද පාඨමාලාවකට ගෙන් පස්සේ දැන් ඔහුගේ හිටියා වෙනම කන්නා දීපානි සිල රවීන්ද්‍ර යසස් මේ ඔහම කට්ටියක හිටියා. ඉතින් මම පාඨමාලාවට ගියාම මට කිව්වා මේ යමංගන උඟ පැහැදු පැහැදක මට කිව්වා වයඹ වෙනම එකක් හදන්න යන මගේ එක මෙහෙම තිබ්බයි මගේ එක ඔයා ඉන්න උන්නේ මම ඊට පස්සේ වයඹ හැදුවා ජනතා වේදිකාව කියලා වීදි නාට්‍ය කණ්ඩායම. ඒකයට කොච්චර අල්ලා ගියාද කියනනම් එයා පේරාදෙණිය විශ්වවිද්‍යාලය ඇතුලේ අපේ නාට්‍ය පෙන්වුවා කියන හිල්ල. කවුද ගාමිණී හත්තුරේ ගෙම්බ කැන්ටිමේ එතකොට මේ ඉංජිනේරු පිටේ ඕම්පෙන්. ඉතින් ඊට පස්සේ එයා එතකොට පටන් අරන් තිබුණා. ඒ කාලේ හිටියා මහාචාර්ය ඇස්ටි හල්පි කියලා කෙනෙක් මේ පේරාදෙණිය. එයා ෂේක්ස්පියර්ගේ හැම්ලට් පරිවර්තනය කරලා විශ්වවිද්‍යාල ළමයි එක්ක මේක නාට්‍යකයට පුරුදු කරන්න හත්තුරේ උන්සට බාර දීලා තිබ්බා. සොයට උදව් කරන්න මේ පේරාදෙණියට ගිහිල්ලා නතර වෙනවා හොස්ටල් වල. ඉතින් ඒ කාලේ ওই වැස්ස බඳ කරලා තියෙනවා. එතකොට ඒ කාලේ අර උමුතුෙන් වගේ පේරාදෙණිය සරසවියේ වටේ පාරවල් වල රාත්‍රී සංචාරකලේ ඒ සංචාර ගැන ටිකක් කියන්නකෝ. ඒ සංචාර කියන්නේ මෙහෙමයි දැන් කතන්දරේ දැන් හුඟක් කාලවට දැන් අපි ওই පේරාදෙණිය ඉන්නකොට නිවාසිකාගාර වල කට්ටිය ඉතින් හඳා එකතු වෙලා සින්දු කියනවා. සින්දු කියනවා ඉතින් විනෝද කරනවා. විනෝද වෙලා ඉවර වෙනකොට රෑ 11 මාර විතර වෙනවා. ඊට සමහර අය නිදා ගන්නවා. දැන් මට දැන් මේ පරිසරය ලස්සනයි. දැන් අතන හැමදාම දකින්න කුකුලයි කරමලේ සුදුයි වගේ. දැන් ඒගොල්ලෝ හැමදාම මෙතනනේ ඉන්නේ. මං මාසෙකට අවාරගෙන යන්නේ. ඒ වෙලාවෙන් මට මේක විඳින්න ඕන. දැන් කට්ටියක් එක ගියාට ඔක විඳින්න බෑ.
ඊට මම දැන් කට්ටි නිදිගත්තා මං තනියෙන් එළියට බයින් එළියට බැහැරද හිතුවම එච්චර දුර ඇවිදින්න බෑන් රෑ මේ අනික පිනි බාන මේ අරි අමාරු රාත්‍රි වල ඇවිදිනේ නමු මං පුළුවන් තරම් ඇවිදිනවා ඒ ඇවිදිනකොට සමහර අවස්ථාවල වැස්ස නෙමේ දැකපු දේවල් පාරිසරික ලක්ෂණ මොනවද එකක් අහස හඳ එළිය රෑට පිපෙන මල් අන්තාන හන්තානට හඳ එළිය වැටෙන හැටි හන්තාන උඩින් හඳ පායලා තියෙන හැටි එක්කම මනසෙ මතක හිටින්නම මම දැකලා තියෙනවා ඒ කියන්නේ තනියෙන් ඉඳලා තියෙනවා ඒක දැන් හුඟක් කාලවල් කණ්ඩායමක් එක ට්‍රිප් එකක් ගියාර ඔක උඩ බැලුවා මේ ඒ බැලුවා මෙහෙ බැලුවා ගියා ඒක කාවදින්නේ නැහැ ලස්සනයි නේද කියලා හැම ඉවරයි රබුවන් නියන 10 15 බලාගෙන ඉන්න නේද එතකොට තමයි ලස්සන වෙන්නේ ඒ රාත්‍රී සංචාරයන්ට පින් සිද්ධ වෙන්න ගෞගානක් දුර ඈත එහාට යන තරමේ පරපුරක් මාදරය කරන ගීතයක් ඔබතුමා අතින් බිහි වෙනවා. ඒ ගැන තමයි මේ කතා කරන්න හදන්නේ. අර කෙසෙල් කොලේ බත් එක බෙදාගෙන කෑව අහිංසක පාසල් ආදරේ බෝධිසත්ව ගුණයට මේ පේරාදෙණිය හොලඟ බලපහපු හැටි කියන්නකෝ. දැන් මේ ඒ කාලේදී මේ ලීව නෑනෝ සින්දු ඒ කාලේ ආසාවක් ඇති වුණා. ඒ කියන්නේ දැන් ඒ කාලේ මම ප්‍රිය කරපු ගීත තිබුණා පේරාදෙණි හා සම්බන්ධව. ඒව තමයි අපි රැ කියන්නේ අර හොස්ටල් වල මේ නගරේ. එතකොට අජන්ත රණසිංහ මහත්තයාගේ තිබුණා හන්තානේ කඳු මුදුන සිසාරා පවනක් වී එන්නම් ඔබේ සුවඳ රැඳි කුටිය සමීපේ සුසුමක් වී නම් තව තිබුණා මේ වැඩි කට්ටිය දන්නේ නැති සින්දුවක්. ඒක රචකයා සුනිල් සරත් පෙරේරා. සින්දුව කිව්වේ සරත් නන්දසිරි මහත්මයා. නවා තැනින් ඇය යනවා වරම් ලබා සරසවියට මගේ දුකට නුඹ නානන් පාංකිරිත්තු භද්‍ර යෝන් විය සපැමින සක්මන් මළුවල පෙම්මැඳ සිනා කවට බස් පවසති කුමර කුමරියන් ඇසුර පතන දූත හසුන් අවට මැවෙත නවක දසුන් කුමර වියේ කුමර විකුන් සසල කරයි සිතු මේක තියන්නේ පෙම්මතිය සරසවියට ගියපම ගමේ පෙම්මත සසල වෙනවා මේ වයසේ ඒ පරිසරය තුල තවදුරටත් මට බැඳි ප්‍රේමය ඉතුරු වේද මත ඒ තමයි තියෙන්නේ ඒ ඉවරගෙන කොට දිනා මතක විමන් කවුල්ලු දොරෙන් හිස පීරන උදෑසනින් ඇගේ රුවට ගී ගයන්න එපා කුරුල්ලු ශිල්ප සතර දැන එනතුරු කල්ප කාල පසු එනතුරු ඉර අවරින් පායනතුරු සීන දකින් මේ නිර්මාණ මෙව්වා අහනකොට තමයි හැමතැනම කොහේ හරි අත්තිවාරමක් තියෙනවා මට ආසාවක් ඇති වෙන මේවා එකක් ලියන්න මට තියෙන කවියක් ලියන්න සින්දුවක් ලියන්න මේ දැන් ගීත කියන්නේ ඊට වඩා එහා බිහි වෙන එකක් හින්දා ගීතයක් ගැන ආකල්පයක් මගේ තිබුණේ නැහැ මේ එහෙමත් තියෙනවා නම් හොඳයි කියලා තිබුණා ඉතින් මං 90 විතර ඇති වෙන සිතුවිල්ල 2000 විතර වෙනකන්වත් මට එහෙම එකක් ලියන්න ලැබෙන්නේ නෑ හැබැයි මම පත්‍ර වලට කවි එහෙම දීලා තියෙනවා ඒක මම පත්‍ර ගන්න වැඩත් කරන්නේ කාලි මේ ඒ වුණාට මා දැන් මොකක් හරි දැන් දැනගම එහෙම එකක් කරනවා තමන් ලියපියක් ගන්න තමන්ට උපරිම තෘප්තිය ලැබෙනවා දැන් ඔයා මට කවියක් ලියලා දෙන්න කියලා මම ඔයාට හොඳ කවියක් ලියන දෙනවා වෙන්න පුළුවන් නමුත් ඒක අංග සම්පූර්ණයෙන්ම මම මට දැන් මේක මෝරයි කියන හැඟීම මාතුල ඇති වෙනවා මේක තමයි හොය හොය හිටපු එක කියන්නේ දැන් ඔයා ඇඳුමක් ගන්න ගිහිල්ලා කොච්චර ඇඳුම් තියනද මම කර යනවා ඊට පස්සේ මේකත් හොඳයි මේකත් නැයි මේකත් නැයි මේකත් නැයි කියලා ඔයා එකතරා නතරලා ගල් ගිහිලා බලන් ඉන්නවා මේක නම් මාර මේක මටම හරි යනවා කියන්නේ ඉතින් ඒක එවැනි තරක් අලි කරාතුරකින් ලැබෙන දැන් බත් මුලක් දෙන්නේ කනවා කියන එක 아무ත දෙයක් නෙමෙයි නමුත් හැම ළමයි මෙහෙම නැහැ ඉතින් පන්තියේ මේ දෙන්න තමයි මේ පිරිමි ළමෙක්ව ගෑනු ළමෙක් වෙන් වෙලා කෑමකට සමහර ලාවට සමහර බත් මුල් වලට කොල්ල කෙල්ල පොරක කනවා දැන් මේක වෙන පොඩි අහිංසක බත් මුලක් එහෙම තියෙනවා ලොක දින කීපයක් මම දකිනවා ඉතින් මට තේරුණා ඉතින් ඔක මම මේ දෙන්නගේ විශේෂ ආකර්ෂණයක් ඇති මම හැබැයි කපාරක් හොරවරු මෙයා අයියේ නම් ඊවද්ද කියලා එහෙමත් ඉන්නවා සමහර ලාවට එහෙම නෙවෙයි මේ යනවා මෙයා අරන්ගෙන ඇති කවුද කොල්ලු බත් ගින්නේ නෑ නුඟක් කියලා හිට ඉතින් අර කොල්ලා එක වගේ කියන්නේ කොහොම හරි ගෑන් ළමයා ගියා විශ්වවිද්‍යාලේ හොඳට ප්‍රතිඵල අරන් ගියේ හොඳ ප්‍රතිඵල කොල්ලා ගැන ඉතින් මට අමතේනවා ඉතින් අපිට එක ළමයෙක් ඇවිද මේ ළමයි ගොඩක් ඉන්නවා පස්සේ
අවුරුදු දෙක විතර පස්සේ තමයි ඔය හම්බෙන් මේ වෑන් එකකින් කොල්ලෙක් බහැලා ඇවිල්ලා මම අහන්නේ ඔයාලට මම වඳුරන්න පුළුවන්ද කියලා. බලනකොට තමයි මට මතක් වෙන්නේ අර බත් මුලිය ඉතුරු කොටස ඉතුරු භාගය කියන එක. මොකද මේ අමතකයි නේම. ඊට පස්සේ දැන් මට මතක් වුණා මම මෙව්වා විස්තර ඇහුවා. විස්තර අහන තමයි මේ කොල්ලා මට කියන්නේ සම්බන්ධ නැවැත්තුවා කියලා. ඉතින් මම ඇත්තටම කල්පනා කරේ මේ කොල්ලා මේක කරන්න ඇති කියලා. මේ එහෙම නැත්තම් ගෑන ළමයා මේක කරන්න ඇති කියලා. දැන් උගක් කරාට එහෙමනේ වෙන්නේ. දැන් ඔය ගම්වල ඉස්කෝලේ තිබ්බ සම්බන්ධතා සමහරලාට පිරිවෙනම විතරක් විශ්වවිද්‍යාලය ගියොත් ඒක ඔහු අතින් බෙදෙන්න ඉඩ තියෙනවා. ගෑන ළමයා විශ්වවිද්‍යාලයට ගියොත් ගෑන ළමයා අතින් බෙදෙන්න ඉඩ තියෙනවා. දැන් විශ්වවිද්‍යාලෙත් එහෙමනේ. අවුරුදු හතරක් එකට යාළුවලා ඉඳලා විශ්වවිද්‍යාල කාලේ ඉවරුනා විතරයි ඒ ගම්වලට බෙදලා ගියාපහම එව්වා ඉවර වෙනවා. ඒක නිස්සර කියන්නේ සිව් වසරක පෙම් සිහිනය ගොළු වෙලා ගියාද කියලා. ඒ නිසා මේ මං හිතුවේ එහෙම. නමුත් මේ පිළිනව කියන සර් මම මේක නැත්තු මේක ගෑන ළමයට හොඳට ඉගෙන ගන්න පුළුවන්. ඒ පිළිනව කිය මෙහෙමමයි මම මැට්ටනේ කිව්වා. මට ඇත්තට මේ ළමයාගේ මැටික මම මතක තිබුණේ නැහැ. සර් දන්නවනේ මම මැට්ටනේ කිව්වා. ඒ කියන්නේ මගෙන් බැනුම් අහලා කුටියක් දෙයක් කාලා තියෙන්න ඇති. මම මැට්ටනේ මේ කවදා හරි ප්‍රශ්නයක් තියෙන්න පුළුවන්. ඒක මම පිළිගත්තේ නැහැ. මං කිව්වා මේ තමුසේ මට බුරු කියන්න දෙන්න එපා. තමුසේ වෙන මොනවා හරි එකක් ඇති ගමේ හරි ගොයයි. ඊට පස්සේ තමු බොහොම මේ මේ ළමයා බොහොම සානුකම්පිත කියන්නේ මේ අපේ තාත්තා මෙල්ලස. අම්මා රස්සාවක් මේ මල්ලා දෙන්නේ කිස් කොල යනවා. දැන් මෙයා මේ සෙල් ස්ට්‍රිප් කෙනෙක් මොනවාද ටෝපි හරි චොක්ලට් හරි දාගෙන විකුණ නම කරි ගම්පැනි. මේ රස්සාවත් විශ්වාස නැහැ සර්. මට ප්‍රශ්න සර්. මේ ඔක්කොම මේ ළමයි ඔළුවට දාපහම අනවශ්‍ය බරක්. මම ඒ ගැන කල්පනා කරලා අයින් වුණා. මම ඒත්තම ගෑනු ළමයි කැමති කිය. මේ මම තව දේවල් කිව්වා. තමුසේ හොඳක් මේනේ කරලා තියෙන්නේ ගෑනු ළමයි දැන් තියෙන දේ තවුල් කරනවා. දැන් ඒව මම ගොඩක් දේවල් කිව්වා. නෑ සර්. ඒ දැන් එහෙම වුණාට පස්සේ වෙන්නේ. ඒ කියන්නේ එහෙම. පස්සේ මම මේක අයින් වුණෙන් පස්සේ ආ ක්‍රමයෙන් මේකට හැඩේ හැයි. එහෙම ලොකු කතන්දර ගොඩක් මේ කොල්ලා කිව්වා. දැන් මම උඟත් තැන් වලේ කතන්දර කියලා නේ මේ ක්‍රිකටින් මතක්ක ඔකට හේතු සාධක පෙන්වුවා. ඒ කියන්නේ දැන් අද ඒ ළමයාට මේක සමානව දුකක් වෙන්න පුළුවන්. නමුත් අනාගතයේ සිද්ධ වෙන ලොකු නොගැලපීමක් මම මේ නවත්ත ගන්නවා. ඒක හොඳ පැහැදිලිවි. ඊට පස්සේ මම මේ ගොල්ලට කියලා තමුසේ මහ බොයිසත් වෙන්නේ. ඊට පස්සේ ඒක එතනින් ඉවරයි. අන්න දැන් අර මම මුලින් කියව කතන්දරය අර බොයිසත් කතාව. මට ඔගේ ඇත්තම මේ කතන්දරේ ආයෙ මතක් වෙන්නේ අර කයිපන්ති අහම්බෙන් අහනකොට. මොකද්ද ආලවඩන අකුරු පහේ තේරෙවිල්ල සැකේ. මේක අහම්බෙන් මම මේ රූමානේ තමයි ඔය පේමන්ට් එක රේඩියෝ එකකින් ඇහින්. රෑට නිදන තනි පැදුරේ නැති හීනක සැකේ. ආලෙ බිඳුනුදා කුමකට කඳුළු හෙළනු සැකේ. ආලවඩන යන තීරුම බෝසත් ක්‍රම සකි. අන්න එතකොට මට මතක් වුණා මම අර කොල්ලට කියලා ආවේ උඹ මහා බොයිසත් එක්කෙනෙක්නේ. ඒක තමයි ඊට පස්සේ මට මතක් වෙන්නේ. දැන් අර අවුරුදු ගානක් පරණ ඒවා මම කල්පනා කරනවා. දැන් අර ගෑනු ළමයා පෙරාදෙනිය විශ්වවිද්‍යාල නේමාසිකාගාරික රාත්‍රියක උඩුමහලක කවුලක් ළඟට වෙලා අර මම අර ඇවිදිනකොට රෑ දෙක දේවල් දකිනවා. අර තරුණයා කොල්ලෙකුට කරන්න පුළුවන් අමාරු කැපකිරීමක් කරන්න අමාරු නෙමේ. මේ උත්සාහ ගන්න ඇති කලා හෝ නොකලත් උත්සාහ ගන්න. එතකොට දැන් මේ තරුණයාගේ හැඟීම් කොහොම වෙන්න ඕන. දැන් අපිට පුළුවන් දේවල් දෙයක් කරන්න. කොහොමද මේ ඊර්ෂ්‍යාව කොහොක්කම මැඩ පවත්ත ගන්න. ඒක හරි අමාරු වැඩක් කියලා මං කියව. එවන මේ විදිහට හිතන්න. තාම මම මුල් පේරි ටික ලියුවේ මොකද්ද අන්තාන්ට පායනඳ ලස්සනයිද කියන්න. මානු දක්කින ඒ පුරාන්ද ඔබට ඇත්තරම කෙනෙකුට එහෙම හිතන්න පුළුවන්. හිතලා හිතාදා ගන්න පුළුවන්. තමයි කවියක තියෙන ස්වභාවය. කවියක තියෙන හයිය එකයි ශක්තිය එකයි. ආසේ පායන හඳ විතරක් නේ හිතනවා. ඇය දකින කිසිදු ආලෝකයක් මට දකින්න බැහැයි කියලා. හැබැයි ඒ වගේ මම අනිත් පැත්තේ මම නොදැක්කට ගමන්නේ ඔබ දැක ගන්න කියන්නේ. ඔබ යවන පෙරදින වැස්සය. වයින් ලස්සනයි. ඇයි වැස්ස පටන් ගන්න කලින් නුත් ලස්සනයි. බයිරව කන්ද, අලගල්ලේ කන්ද, අන්තානිකන් අන්තාන මසලමකන් ඌ උඩින් වැහිවල ආකුළු පෙළ ගැහෙනවන ඉස්සල්ලා. ඊට පස්සේ ඇති වෙන්නේ මන්දාරං අඳුර. එතකොට ඔය වෙළ ගැහෙනවට තමයි ජනකවියෝ කියන්නේ අඳුරු ලනවා කියලා. දැන් මේ උගක් අය විසින්දුව කියනකොට කියන අඳුරු වලා කියලා. අඳුරු වලා නෙමෙයි අඳුරු ලලා කියන මේ අර පරම ජනකවියෙත් තියෙන අඳුරු ලලා සෙන්කඩගල
වසින්න ඒ තමයි වෙහෙවලාකුළු වැස්සකට සැරසෙනවා. අඳුරු වලලා වහිනා කල සරසයි බිම තෙමෙන්න, කුඩේටින් නොබ යන කල එපා තනියදේ. දැන් ඒ වගේ වෙලාවට ආදරවන්තයෝ කුඩේට තුරු වෙලා ඇවිදිනවා. ඇවිදිනකොට ඇය තාමත් තනි කුඩයක් යට ඇවිදිනවා ඇති. දැන් ඔහු හිතාදාගන්න උත්සාහ කරනවා, කියනවා ඔබ තනි වෙන්න එපා කුඩයක් යට, ඔබට ආදරය කරන ඔබ ආදරය කරන කෙනෙක් ඔය කුඩේ යටට ගෙන්න ගන්න මං ජාජ්ජාතිවත් තරහනේ. එහෙම හිතන්න ඔහුට පුළුවන්. එහෙම වෙලා තිබුණත් නැතත් කියලා ඇය තාමත් තනි කුඩයක් යට යනවා ඇති. නමුත් ඔහු කියනවා නෑ කමක් නෑ, ඔබ ආදරවන්තයෙක් එක්ක ඔය කුඩේ යට යන්න, අර බලන්න තවත් අය ඔබ වගේ යන හැටි, ඔබ තනිකමක් ඇති කරගන්න එපා. ලතා මඬුළු අතවනාව එපා අහක බලන්න. අපි දන්නවා මේක පේරාදීන උද්භිත විද්‍යාලය විතරන්නේ, විශ්වවිද්‍යාලෙත් තනිකර උද්භිත විද්‍යාලයක් තනිකර. ඒ වගේ තියෙන ගස්වැල් කැටයම් හැදිලා තියෙන්නේ ඒ වගේ. ඉතින් මේ ගස් කොළන් සුළඟට සෙලවෙන්නේ හරියට ආදරවන්තයන්ට ඒ ගස්වලට එන්න කියලා වගේ, අතවනවා වගේ. අන්න ඒ වගේ වෙලාවක ඔබ අහක බලයි යන්න එපා. ඔබ ආදරය කරන ඔබට ආදරය කරන කෙනෙක් එක්ක ඒ තුරු වදුල් යටට යන්න. ඔබ නොයන්නේ මා නිසා නම් මා ගැන මතකයේ උලි කර මා වැලියට දමන. ඊට පස්සේ තමයි ගීතයක් බවට පත්. ඔය කිව්වට ඒ ගෑනු ළමයා තාමත් අර කුඩේ යට තනියම යනවද දන්නෙත් නෑ ඉතින්. අපි ඒව ගැන කතා නොකර එතකොට නම් මේක ගෑනුවාගේ පැත්තෙන් නෙමෙයි මේ පැත්තෙන්. ඔබට තරුණ කටයුතු සම්බන්ධයෙන් අමාත්‍ය ධුරයක් ලැබුණත් ඔබ වෙනස් කරන්නේ මොනවද මුලින්ම? තරුණ කටයුතු පිළිබඳ අමාත්‍යයක් සංකල්පනවා මම ඉස්සරහ තරුණයන්ගේ ආකල්ප වෙනස් කරන්න තමයි කටයුතු කරන්නේ. ලැබුණු කොයි වගේ ඒක හරිද? මම උත්සාහ කරනවා පුළුවන් තරම් මා ගැන මතකයේ ගුලි කර මා වැලියට දමන්න කියන තරම් ආත්ම ශක්තියක් තියෙන තරුණයෙක් ගොඩ ගන්න අවශ්‍ය සියලුම උඩුතල යටිතල පහසුකම් නිර්මාණය කරනවා. ඔබ හුළඟ වගේ, මුහුද වගේ, නැත්නම් කන්දක් වගේ කියලා මං කිව්වොත් මේකෙන් ඔබ ඔබට උපමා කරගෙන ඒක මට කියන්න බැහැ. ඔය ඔක්කොම ලක්ෂණ මං ගාව තියෙන බ්‍රහ්ම දැන් මේ මොහොතට නම් මට හිතෙන්නේ ඔබ හුළඟ වගේ සෞම්‍ය හුළඟක් වගේ. මොකද දැන් තව ටිකකින් ඔබ සමුගන්න හින්දා සුළඟ කියන්නේ එනවා යනවා. කොයි වෙලාවෙ එනවද කොයි වෙලාවෙ යනවද හොයන්න බෑ. ධම්මික බණ්ඩාර මහත්මයා සමග කොයි තරම් දේවල් කතා කරත් එතුමන්ගේ කවිහිත ඇසුරේ ඕන තරම් පාරවල් විවර වෙනවා අපිට ඇවිද යන්න. දැන් ඔබේ අර ගීතේ තියෙනවා වගේ ඔබ ගැන මතකය ගුලි කරලා මහවැලියට දාන්න අපි කවුරුත් කැමති නෑ. හැබැයි අපි එහෙම කළොත් මහවැලිය හරිම ආදරණීය එකක් වේවි. එහෙනම් ඒ මතකය හිත ඇතුළ ගැඹුරුම තැනට ගුලි කරලා විසි කරන ගමන් ඔබතුමන්ට සමුදෙන්නේ බොහොම ස්තුතියි. ඔබේ වටිනා කාලය අපේ ආදරණීය අසන්නන් වෙනුවෙන් විඩංගු කරන්න ආවට ඔතරංග බොහොම ස්තුතියි. මම හිතනවා ඔබ අර පොඩි කාලේ ගැන අහන්න නැතුව ඉස්කෝලේ ගිය කොහෙද කියලා අහන්න නැතුව මේ අහපු ටික මම හරි සතුටුයි. ඔබතුමන්ගේ ඉතාම සතුටුදායක වචන පෙළිවලට මටත් හරි සතුටුයි. ආදරණීය හිතවතුනේ, එසේනම් අපි සමුගන්නේ අපේ සිතිවිලි ඉතාමත් හොඳින් මනස මොළය හරහා ස්පර්ශ කළ යුතු මොහොතකයි. ඒ ස්පර්ශය රටට නොරිදෙන ස්පර්ශයක් වේවා. සුබ රාත්‍රියක්. මම තරංගානායක්කාර